අයිබෝවන් සියලු දෙනාට 2021 වර්ෂයේ අපොස උසස් පෙළ ව්‍යාපාර අධ්‍යයන විෂය හදාරන ශිෂ්‍යයන් සහ 2022 වර්ෂයේ අපොස උසස් පෙළ ව්‍යාපාර අධ්‍යයනය හදාරන සිසුන් ඉලක්ක කරගෙන අද සිට පවත්වන මේ විද්‍යුත් ප්‍රශ්න පත්‍ර මාලාව සාර්ථක වේ යයි අප විශ්වාස කරනවා. ඒ නිසා ඔබගේ සුබ පැතුම් ඇතිව අප අද සිට ආරම්භ කරන්න උත්සාහ ගන්නවා. ව්‍යාපාර අධ්‍යයනය ප්‍රශ්න පත්‍රයේ ගොඩක් දරුවෝ වරද්ද ගන්න ප්‍රශ්න මාලාව මේ කෙටි ප්‍රශ්න පත්‍ර ව්‍යුහය පිළිබඳව. ව්‍යාපාර අධ්‍යයනය විෂයේ 12 වසර 13 වසර කියන මේ වසර දෙකටම තිබෙන පාඩම් ඉලක්ක කරගෙන වෙන වෙනම පාඩම් වලට වෙන වෙනම ප්‍රශ්න පත්‍ර අප නිර්මාණය කරලා තිබෙනවා. ඒ නිසා දරුවෝ ගොඩාක් අය වරද්ද ගන්න මේ ප්‍රශ්න පත්‍ර ව්‍යුහය අප ප්‍රශ්න පත්‍ර වැඩමුළුවක් ලෙස අද සිට ආරම්භ කරන්න බලාපොරොත්තු වෙනවා. අද දිනේ අප මුලින්ම ආරම්භ කරන්න උත්සාහ ගන්නේ ව්‍යාපාර අධ්‍යයනය විෂයේ පළවෙනි පාඩම් 3-4 ඉලක්ක කරගෙන මා විසින් නිර්මාණය කරන ලද ප්‍රශ්න පත්‍රයක් සාකච්ඡා කරන්නයි. ඒ සඳහා ඔබට තිරයේ දිස්සෙනව ඇති ප්‍රශ්න ගණනාවක්. ඒ ප්‍රශ්න ගණනාව අපි අද දවසේ සාකච්ඡා කරන්නයි ලෑස්තියි. මේ වෙනකොට 12 වසර සිසුන් බොහෝ පාසල්වල ව්‍යාපාර සංවිධාන කියන මාතෘකාව දක්වා ඉගෙනගෙන තියෙන නිසා 13 වසර සිසුන් අනිවාර්යයෙන්ම මේ පාඩම මේ වෙනකොට හදාarලා තියෙන නිසා මම බලාපොරොත්තු වුණා මේ ප්‍රශ්න පත්‍රය සාකච්ඡා කරන්න මුලින්ම. ඒ නිසා ඔබ දැන් සිට සූදානම් වෙන්න මේ ප්‍රශ්න පත්‍රය මා සමග සාකච්ඡා කරන්න. පාඩම ව්‍යාපාර පදනම, ව්‍යාපාර පරිසරය, තිරසර සංවර්ධනය සහ පාරිභෝගික ආරක්ෂණය. පාඩම නිපුණතාංක 1, 2, 3 කියන පාඩම් වලින් ඔබට මේ ප්‍රශ්න පත්‍රය සහ අපි පිළියෙල කරලා තියෙනවා. මුලින්ම අපි ගමු පළවෙනි ප්‍රශ්නය. බලන්න මොකක්ද අහලා තියෙන්නේ කියලා. ඉතාමත් ලෙහෙසි පහසු ප්‍රශ්නයක්. පහත සඳහන් ප්‍රකාශ අතරින් සත්‍ය ප්‍රකාශය තෝරන්න. 1. ආහාර ඇඳුම් නිවාස අධ්‍යාපනය යන සියලු උවමනාවේ මිනිස් අවශ්‍යතා උවමනා ඉටු කිරීමට සමත් වෙළඳපොළ ඉදපත් කරන ඕනෑම දෙයක් නිෂ්පාදන වේ. මිනිස් අවශ්‍යතා උවමනා ඉටු කිරීමට ඇති ඕනෑම ආර්ථික කටයුත්තක් ව්‍යාපාර වේ. මිනිස් අවශ්‍යතා හා උවමනා සපුරා ගන්නේ භාණ්ඩ හා සේවා වලින් පමණි. ගැනුම් කරුවා විකුණුම් කර මුණ ගැසෙන ඕනෑම තත්ත්වයක් අවකාශ වෙළඳපොළ වේ. ඉතා පහසු ප්‍රශ්නයක්. මේක ඔබ 10 වසරින් නම් බොහෝ දරුවෝ කතා කරනවා. මේකෙන් නිවැරදි පිළිතුර වන්නේ කුමක්ද? දැනට අපි ඒක පහසුවෙන්ද මම උත්තරේ විතරක් දැනට කියනවා. මිනිස් අවශ්‍යතා හා උවමනා ඉටු කිරීමට ඇති ඕනෑම ආර්ථික කටයුත්තක් ව්‍යාපාර වේ. පිළිතුරු අංක 3. පිළිතුරු අංක 3. දෙවෙනි ප්‍රශ්නය අහලා තියෙන්නේ නව විෂය නිර්දේශයට අලුතෙන් එකතු කරපු කොටසකි. ව්‍යාපාරවල ගති ලක්ෂණ.
ව්‍යාපාරවල ගති ලක්ෂණ ගොඩාක් තිබ්බා. වට මතක ඇති. එකක් තමයි ව්‍යාපාර ගති ලක්ෂණ වලින් වට මතක ඇති මිනිස් අවශ්‍යතා හා වමනා තෘප්තිමත් කිරීම. අවදානම් දැරීම. ඊළඟට කිසියම් ආර්ථික කටයුත්තක නිරත වීම. ඔය ආකාරයෙන් අපි ව්‍යාපාරවල ගති ලක්ෂණ කතා කළා. අඛණ්ඩව ව්‍යාපාර කටයුතු සිදු කිරීම. අඛණ්ඩව සිදු කිරීම. මේ ව්‍යාපාර වල ගති ලක්ෂණ අතරින් අපි අහන්නේ මෙතනින් වඩා හොඳ උත්තරේ මොකද්ද කියලා. මේ ලාභ උපරිම කිරීම කියන්නේ ව්‍යාපාරවල අරමුණ. විකුණුම් උපරිම කිරීම කියන්නේ ව්‍යාපාර අරමුණ. අයිතිකරුගේ පෞද්ගලික තෘප්තිය කියන්නේ ව්‍යාපාරවල අරමුණ. වෙළඳපොළ කොටස වැඩි කිරීම කියන්නේ ව්‍යාපාරවල අරමුණ. එහෙනම් ව්‍යාපාරවල ගති ලක්ෂණයක් තමයි මෙතන තිබෙන්නේ මොකද්ද? අවදානමක් පැවතීම. අවදානමක් පැවතීම පිළිතුරු අංක 4. පිළිතුරු අංක 4. ඊළඟ එක. ව්‍යාපාර මම නිර්මාණය කළ තියෙන ප්‍රශ්නේ බලන්න. ව්‍යාපාර රංග තොග වෙළඳ වලින් අර්ථාපල් හා රතුළුණු මිලදීගෙන ඒවා පාරිභෝගිකයන් වෙත අලෙවි කිරීම අඛණ්ඩව සිදු කරයි. රංග කියන පුද්ගලයා මාකට් එකෙන් භාණ්ඩ අරගෙන ඒවා පාරිභෝගිකයන් වෙත අලෙවි කරනවා. අඛණ්ඩව අලෙවි කරනවා. පත්මා සිය නිවසේ භාවිතය සඳහා තිබූ පාපැදිය තම මිතුරෙකුට රුපියල් 35000ට අලෙවි කළා. මේ දෙක අතරින් ව්‍යාපාර හැටියට අපිට සලකන්න පුළුවන් මොකද්ද කියලා යහන්. දැන් ඇත්තටම රංග තොග වෙළඳපොළෙන් අර්ථාපල් හා රතුළුණු මිලදී අරගෙන ඒවා පාරිභෝගිකයන් වෙත අලෙවි කිරීමට අඛණ්ඩව සිදු කරනවා නම් ඒක ඇත්තටම පැහැදිලිවම ව්‍යාපාරයක්. මොකද අඛණ්ඩව ව්‍යාපාර කටයුතු කරන හින්දා. නමුත් පත්මා සිය නිවසේ භාවිතය සඳහා තිබූ පාපැදිය තම මිතුරෙකුට 35000කට අලෙවි කළොත් ඒක හුදෙක් ගනුදෙනුවක් විතරයි. අපේ ගෙදර තියෙන කිසියම් වූ භාණ්ඩයක් කල්පවතින භාණ්ඩයක් කාට හරි කෙනෙකුට යාළුවෙකුට අලෙවි කළාට ඒක ව්‍යාපාරයක් නෙමෙයි. අපි මිනිස් අවශ්‍යතා හා වමනා තෘප්තිමත් කිරීම සමත් ඕනෑම කටයුත්තක් ව්‍යාපාර කියලා කතා කළාට මෙතනදී පැහැදිලිව සිදු වෙන්න ඕනේ අඛණ්ඩ වේකාරය වෙනවා නම් විතරයි ඒක ව්‍යාපාර ලෙස අපි සලකන්නේ. එහෙනම් මෙතන උත්තර අතරින් වඩා හොඳ උත්තරේ මොකක්ද? ව්‍යාපාරයක් වුණාට B ව්‍යාපාර කටයුත්තක් නෙමෙයි ව්‍යාපාරයක් නොවේ. එහෙනම් උත්තරේ ව්‍යාපාර වන නමුත් B ව්‍යාපාර නොවේ. පිළිතුරු අංක 3. පිළිතුරු අංක 3. එතකොට 1 2 3 කියන ප්‍රශ්න වලට අපි උත්තර සැපෙවුවා. දැන් අපි යමු ඊළඟ කාරණයට. එවෙත් මේක නේද? ප්‍රශ්න 9ක් තියෙනවා. 9 දක්වා තියෙනවා. මෙතන බලන්න. 4 වෙනි ප්‍රශ්නේ. ව්‍යාපාරික ප්‍රධාන කටයුතු දෙක වන්නේ. මෙතන හොඳටම තේරුම් ගන්න බොහෝ දරුවෝ වරද්ද ගන්න දෙයක් තියෙනවා. ව්‍යාපාරවල කටයුතු හා කාර්යයන් කියන. මෙතන අහන්නේ ව්‍යාපාරවල ප්‍රධාන කටයුතු දෙක. කාර්යයන් නෙමෙයි අහන්නේ. ඔබ 12 වසර දරුවොත් 13 වසර දරුවොත් මේක හරියට හඳුනගන්න තියෙන්න ඕනේ. ව්‍යාපාරවල ප්‍රධාන කටයුතු දෙකයි. එකක් තමයි මිනිසුන්ගේ අවශ්‍යතා හා වමනා තෘප්තිමත් කිරීම. දෙක සම්පත් වලට අගය එකතු කිරීම. සම්පත් වලට අගය එකතු කිරීම. ඔයාගේ විශේෂණ දේශයේ හඳුන්වා දීලා තියෙන දෙකයි. එහෙනම් මේ කාරණා දෙක ඔස්සේ විතරයි මේක අපි උත්තරයට ගන්න. බලන්න එහෙනම්. පළවෙනි එක රැඳී සිටීම උත්තරයක් නෙමෙයි. සම්පත් වලට අගය එකතු කිරීම හා ලාභ උපරිම කිරීම. සම්පත් වලට අගය එකතු කිරීම කටයුත්තක් තමයි. නමුත් ලාභ උපරිම කිරීම ව්‍යාපාර අරමුණ. මිනිස් අවශ්‍යතා හා වමනා සපුරාලීම හා සම්පත් වලට අගය එකතු කිරීම.
අන්න උත්තර එනවා. තුන්වෙනි උත්තර එනවා. හැබැයි හතර බලමු. 4යි 5යි පොඩ බලමු. සම්පත් වලට අගය එකතු කිරීම. ව්‍යාපාර කටයුත්තක්. පාරිභෝගික තෘප්ති ඉහළ නැංවීම ව්‍යාපාරික අරමුණක්. විකුණුම් උපරිමය කිරීම අරමුණක්. සේවක සුබ සාධනය අරමුණක්. පිළිතුරු අංක 3. පිළිතුරු අංක 3. හොඳයි. දැන් ඊළඟට 6 වෙනි ප්‍රශ්නය. ව්‍යාපාරවල විකාශනයේ පියවර අනුපිළිවෙලින් දැක්වෙන්නේ. එතකොට ඔය දරුවෝ තේරුම් ගන්න ඕනේ මේ නව විෂය නිර්දේශය තුල ව්‍යාපාර විකාශන අවස්ථා 4යි තිබෙන්නේ. අර පරණ විකාශන අවස්ථා දාන්න එපා. උදාහරණයක් හැටියට ගත්තොත් ස්වයං පෝෂිත යුගය ඒක හැම එන්න එපා. අපිට විෂය නිර්දේශය දීලා තියෙනවා විකාශන අවස්ථා 4ක් කියලා. ඒ අවස්ථා 4 විතරයි දාන්න තියෙන්නේ. ඔයාලට මතක ඇති. මුලින්ම බාටා ක්‍රමය එවත් භාණ්ඩ හුවමාරු ක්‍රමය. ඊට පස්සේ ඒකේ තියෙන ගැටලු හින්දා මුදල් භාවිතය. ඊළඟට මේ මුදල් භාවිතයත් සමග ඊළඟට මුදල් භාවිතය සමග 18 හා 19 වන සතවර්ෂවල නිර්මාණය වෙන කාර්මික විප්ලවය. ඊළඟට තමයි මේ වර්තමාන ව්‍යාපාර යුගයට එන්නේ තොරතුරු යුගය. ඒ අනුව විකාශන අවස්ථා 4යි පිළිවෙලට ඒක එන්න. පිළිතුරු අංක බලන්න කීයද කියලා. භාණ්ඩ හුවමාරුව, 2 මුදල් භාවිතය, 3 කාර්මික විප්ලවය, 4 තොරතුරු යුගය. පළවෙනි ප්‍රශ්නේ උත්තරේ හැමම තියෙනවා භාණ්ඩ හුවමාරුව, මුදල් භාවිතය, කාර්මික විප්ලවය, තොරතුරු යුගය. පිළිතුරු අංක 1. පිළිතුරු අංක 1. ඊළඟ 7. ඊළඟ ඒකට ආදේශ කරපු ඒකත් එක්කම සම්බන්ධ කරපු තව ප්‍රශ්නයක් තියෙනවා. 7 වෙනි ප්‍රශ්නේ. බැංකු ජංගම ගිණුම් ආශ්‍රිත චෙක්පත් භාවිතය. ඒ කියන්නේ ඔයා දන්නවා මුදල් විකාශන අවස්ථා ටික. මුදලේ විකාශන අවස්ථා ටික. ද්‍රව්‍ය මුදල් භාවිතය වර මතක් වෙන්න ඕනේ. ඊළඟට ලෝහ භාවිතය. ඊට පස්සේ ලෝහ මුදල් භාවිතය. ඊට පස්සේ ව්‍යවහාර මුදල් භාවිතය. ඊළඟට තමයි බැංකු මුදල් භාවිතය එන්නේ. බැංකු මුදල් භාවිතය කිව්වේ චෙක්පත් මගින් ගනුදෙනු කිරීමේ යුගය. ඒ කියන්නේ අදහස් කරන්නේ වාණිජ බැංකුවල තියෙන චෙක් වාණිජ බැංකුවල දාපු ජංගම ගිණුම් හරහා චෙක්පත් ලැබෙනවා. ඒ චෙක්පත් වලින් ගනුදෙනු කිරීම තමයි බැංකු මුදල් භාවිතය කියලා කියන්නේ. ඒ අනුව මෙතන පිළිතුරු පැහැදිලි වෙන්න ඕනේ. බැංකු ජංගම ගිණුම් ආශ්‍රිත චෙක්පත් භාවිතය වැටෙන්නේ මෙන්න මේ බැංකු මුදල් භාවිතය. බැංකු මුදල් භාවිතය කියන්නේ පිළිතුරු අංක 4. පිළිතුරු අංක 4. ඊළඟ එක. පහත සඳහන් ප්‍රකාශ අතරින් සත්‍ය ප්‍රකාශය වන්නේ. මම සූත්‍ර ටිකක් නිර්මාණය කරලා තියෙන්නේ. මෙතනදී ඇත්තටම ඔබ දැනගන්න ඕනේ මෙන්න මේ කාරණය. මම මෙතන නිර්මාණය කළොත් ඔයාලට මතක ඇතිනම් ව්‍යාපාර කොටස් දෙකකට අපි බෙදුවා. එකක් තමයි කර්මාන්ත, දෙක වාණිජ්‍ය. කර්මාන්ත ප්‍රාථමික, ද්විතීය. වාණිජ්‍ය වෙළඳාම, උපකාරක සේවා. වෙළඳාම කොටස් දෙකයි දේශීය, විදේශීය. උපකාරක සේවා බැංකු, රක්ෂණ, sannivedana ආදිය. දැන් මේ වෙළඳාමෙදි සිදු වෙන්නේ ගැනුම් සහ විකුණුම්. ගැනුම් සහ විකුණුම්. වෙළඳාම කියලා අදහස් කරන්නේ ඇත්තටම මේ ගැනුම් සහ විකුණුම් වල එකතුව. බාහන මිලදී ගැනීම හා විකිණීම කියන කාරණා. ඒ අනුව මෙතන තියෙන උත්තර ගන්න බලන්න හරියටම. පහත සඳහන් ප්‍රකාශ අතරින් සත්‍ය ප්‍රකාශ වන්නේ. වෙළඳාමයි උපකාර සේවයි ව්‍යාපාරද නැහැ. වෙළඳාමයි උපකාර සේවයි ව්‍යාපාර නෙමෙයි. දෙක ගැනුම් විකුණුම්. මෙතන ගැනුම් සහ විකුණුම් කියන්නේ වෙළඳාම.
ඒකට උපකාශය වැක්කව වුණාම වාණිජ්‍ය. වාණිජ්‍යට කර්මාන්ත එකතු වුණාම ව්‍යාපාර. ඒතර වඩා හොඳ උත්තරේ පැහැදිලිව පේන මෙන්න මේ දෙවෙනි උත්තරේ. ගැනුම් ධන විකුණුම් කියන්නේ වෙළඳාම. ඒකට උපකාරක සේවා එකව වුණාම වාණිජ්‍ය. වාණිජ්‍යට කර්මාන්ත එකතු වුණාම ව්‍යාපාර. එහෙනම් පිළිතුරු අංක 2. පිළිතුරු අංක 2. මෙතෙක් කරපු දේවල් පැහැදිලි ඇති. ඊළඟ බලන්න 10 වෙනි ප්‍රශ්නේ. ඔව්. මේ 10 වෙනි ප්‍රශ්නය ඇත්තටම දලදේශීය නිෂ්පාදනය හැදිලා තියෙන ආකාරය සම්බන්ධව ප්‍රශ්නයක්. ශ්‍රී ලංකා මහ බැංකු වාර්තාව දලදේශීය නිෂ්පාදනය වර්ග කරන්නේ කර්මාන්ත මූලය අනුව. කුසිකාර්මික, කාර්මික හා සේවා වශයෙන්. ඕකම අපි ව්‍යාපාර අධ්‍යයනයට ආදේශ කරගන්නවා ප්‍රාථමික, ද්විතීය හා තෘතීය කර්මාන්ත වශයෙන්. එතකොට අපි මෙතන මේ වර්ගීකරණය හරියට තේරුම් ගන්න ඕනේ. කර්මාන්ත මූලය අනුව වර්ගීකරණයත් ස්වභාවය අනුව වර්ගීකරණයක්. එතකොට දලදේශීය නිෂ්පාදනය ඒ කර්මාන්තවල ස්වභාවය අනුව ප්‍රාථමික, ද්විතීය, තෘතීය. දලදේශීය නිෂ්පාදනය කර්මාන්ත මූලය අනුව කුසිකාර්මික, කාර්මික හා සේවා. දැන් මෙතන අපි හරියට දැනගන්න ඕනේ මේ වර්ගීකරණයේදී අපෙන් අහන්නේ මොකක්ද කියන කාරණේ. මම ඔය දෙකම සම්බන්ධ කරපු උත්තරයක් තමයි නිර්මාණය කළා තියෙන්නේ. බලන්න පළවෙනි ප්‍රශ්නේ. නිෂ්පාදනයේ ස්වභාවය අනුව මෙම නිෂ්පාදන දෙකම තෘතීය අංශයට අයත් වේ. ඒ කියන්නේ නිෂ්පාදන ස්වභාවය අනුව කියන්නේ මොකද්ද? ප්‍රාථමික, ද්විතීය, තෘතීය. නිෂ්පාදන කර්මාන්තය ඉදිකිරුණි. එහෙම අයිති වෙන්නේ නැහැ. නිෂ්පාදන කර්මාන්තය ඉදිකිරුණි. තෘතීය අංශයට අයිති වෙන්නේ නැහැ. තෘතීය අංශයට කියන්නේ අතරම සේවා ටික. ඒක වැරදි. 2. කර්මාන්ත මූලය අනුව මෙම නිෂ්පාදන දෙකම කාර්මික අංශයට අයිති වේ. අන්න එතන පොඩ්ඩක් බලන්න. කර්මාන්ත මූලය අනුව මෙම නිෂ්පාදන දෙකම කාර්මික අංශයට අයිති වේ. නිෂ්පාදන කර්මාන්තය ඉදිකිරින්නේ. ඔව්. සත්‍ය ප්‍රකාශයේ කර්මාන්ත මූලය අනුව නිෂ්පාදන දෙකම කාර්මික අංශයට අයිති වේ. 3 බලන්න. අපි දැන් දෙක උත්තරේ හැට එනවා. 3 වෙනි එක බලන්න. නිෂ්පාදනයේ ස්වභාවය අනුව නිෂ්පාදන කර්මාන්ත ද්විතීය අංශයටද ඉදිකිරීම කර්මාන්ත සේවා අංශයට අයිති වේ. වැරදි. ඉදිකිරීම කර්මාන්ත අයිති වෙන්නේ ද්විතීය කර්මාන්තයට. කර්මාන්ත මූලය අනුව නිෂ්පාදන කර්මාන්ත කාර්මික අංශයටද? ඔව්. ඉදිකිරීම කර්මාන්ත සේවා අංශයටද? නෑ. ඉදිකිරීම කර්මාන්ත අයිති වෙන්නේ කාර්මික අංශයට. ඒතර මේ අනුව ඔයාට උත්තරේ දැන්ට ඇවිල්ලා තියෙනවා පිළිතුරු අංක 2. පිළිතුරු අංක 2. ඊළඟ කාර්යය බලන්න. ඊළඟ ප්‍රශ්නේ 11. පහත A සහ B වඩා හොඳින් ගැලපීට වඩා සුදුසු ගැලපීම වන්නේ. බලන්න. නිෂ්පාදනයේ ස්වභාවය අනුව මම කෝ නිෂ්පාදනයේ ස්වභාවය අනුව ගන්නේ ප්‍රාථමික, ද්විතීය හා තෘතීය වශයෙන්. කර්මාන්ත මූලය අනුව ගන්නේ කුසිකාර්මික, කාර්මික හා සේවා වශයෙන්. ඒතර බලන්න නිෂ්පාදනයේ ස්වභාවය අනුව ගැලපෙන්නේ කොහොමද කියලා බලමුකෝ. නිෂ්පාදන ස්වභාවය අනුව අපිට ගන්න වෙන්නේ මෙතන තෘතීය ව්‍යාපාර D. හිමිකාරිත්වය අනුව ගන්න වෙන්නේ පොදු ව්‍යාපාර C. අරමුණ අනුව ගන්න වෙන්නේ ලාභ අරමුණු කර නොගත් ව්‍යාපාර. පරිමාණය අනුව ගන්න වෙන්නේ මහා පරිමාණ ව්‍යාපාර B. කර්මාන්ත මූලය අනුව ගන්න වෙන්නේ කුසිකාර්මික ව්‍යාපාර. පිළිතුරු අංක 5 තමයි නිවැරදි වෙන්නේ. 12. ඇඟලුම් කර්මාන්තශාලාවක යෙදවුම් යටතේ ප්‍රාග්ධනට පමණක් ඈත් වන්නේ. ඒකත් අහගන්න හොඳට. ඒක පොඩක් කියලා දෙන්න වෙනවා. දැන් නව විෂය දේශයේ පැහැදිලිවම ඔයාට මෙන්න මෙහෙම එකක් වර්ග කරලා තියෙනවා. මතක් වෙන්න ඕන.
යෙදවුම් පරිවර්තන ක්‍රියාවලිය නිමවුම්. මෙතන දීලා තියෙනවා අර ආර්ථික විද්‍යාව වගේ මේ භූමිය, ශ්‍රමය, ප්‍රාග්ධනය, ව්‍යවසායකත්වය. එතකොට මෙන්න මෙතන යෙදවුම් වලට විතරක් අයිති වෙන්නේ මොනවද කියන එක යහන්න. මෙතන යෙදවුම් වලට විතරක් අයිති වෙන්නේ මොනවද කියලා යහන්නේ. මොකකටද? ඇඟලුම් කර්මාන්තශාලාවක. ඔව්. මෙතනදී වාට පැහැදිලිවම මෙන්න මේවා සම්බන්ධ මේ කියලා දෙන්න වෙනවා මට. එකක් තමයි. ඉඩම කියන්නේ මේක ස්වභාවික සම්පතක් හැටියට ගන්න වෙන්නේ. ස්වභාවික වාතාශ්‍රය ගන්න වෙන්නේ ස්වභාවික සම්පතක් හැටියට. ඒ කියන්නේ භූමිය. ගොඩනැගිල්ල ප්‍රාග්ධනය. එතකොට ඉඩම මෙතන තියෙන හින්දා උත්තරේ ගන්න බෑ. තුන්වෙනි එක බලන්න බෙදාහැරීමේ රට ප්‍රාග්ධනය. අයිත් ඉඩම තියෙනවා. ඒක ගන්න බෑ. ඒක අපිට ගන්න වෙන්නේ භූමිය හැටියට. රෙදි, නූල්, මුදල්, බෙදාහැරීමේ රට මහාන මැසින්. බලමු හතරවෙනි එක පොඩ්ඩක් උත්තරේ එනවා වගේ. පස්වෙනි එක බලමු. 5. මුදල්, මුරකරුගේ ශ්‍රමය. ශ්‍රමය කියන එක මුරකරුගේ ශ්‍රමය කියන්නේ ශ්‍රමය. ඒ කියන්නේ භූමිය ශ්‍රමය කියන එකට වැටෙන්නේ. උත්තර අංක දැනට පේන හොඳටම පැහැදිලිවම 4. රෙදි, නූල්, මුදල්, බෙදාහැරීමේ රට මහාන මැසින් කියන උත්තරේ අංක 4 තමයි මේකට එන්නේ. 13. දැන් බලන්න 13 වෙනි ප්‍රශ්නේ ව්‍යාපාර කාර්යයන් වලට පමණක් අයත් වන්නේ. ඔව් දරුවෝ ගොඩාක් පටලව ගන්න තැනක්. ව්‍යාපාරවල අරමුණු, ව්‍යාපාරවල කාර්යයන් සහ ව්‍යාපාරවල කටයුතු. දැන් මේ BS වල මේක පැහැදිලිව වෙන් කළ දැන් හඳුන්වා දීලා තියෙනවා. ව්‍යාපාරවල කාර්යයන්, ව්‍යාපාර අරමුණු සහ ව්‍යාපාර කටයුතු කියන එක. කටයුතු දෙකයි අපිට දීලා තියෙන්නේ. අරමුණු තමයි ලාභ උපරිම කිරීම, අයිතිකරුගේ පෞද්ගලික තෘප්තිය, වෙළඳපොළ කොටස වැඩි කර ගැනීම, විකුණුම් උපරිම කර ගැනීම. අන්න ඒවා අරමුණු. ව්‍යාපාරවල කාර්යයන් කියලා අදහස් කරන්නේ ඔයා දැනගන්න ඕනේ මෙන්න මේක. මේ තියෙන්නේ ව්‍යාපාරයක් නම් මේ තියෙන ව්‍යාපාරවල පුතේ මේ තියෙන ව්‍යාපාරවල එක එක අංශ. මේ තියෙන ව්‍යාපාර එක එක අංශ. දැන් මේ තියෙන්නේ අලෙවිකරණ අංශය. මේ තියෙන්නේ මූල්‍ය අංශය. මේ තියෙන්නේ මානව සම්පත් අංශය. මේ තියෙන්නේ පර්යේෂණ අංශය. එතකොට මේ එක එක ආයතන එක එක අංශවල කරන කාර්යයන් තමයි ව්‍යාපාර කාර්යයන් ලෙස නම් කරලා තියෙන්නේ. ඒ අනුව මොනවද උත්තරේ එන්නේ? බලන්න. ඔයාලට පැහැදිලි පේනවා. දැන් ලාභ උපරිම කිරීම කියන්නේ අරමුණ. ඒක ඉන්න බෑ. ඒ පළවෙනි ප්‍රශ්නේ ඉවරයි එතකොට. පළවෙනි උත්තරේ. 2 නිෂ්පාදනය අලෙවි කරන මූල්‍ය කටයුතු ලාභ උපරිම කිරීම. දෙවෙනි එකත් ලාභ උපරිම කිරීම කියන එක තියෙන හින්දා අපිට ඒක උත්තරයක් හිත ගන්න බෑ. මූල්‍ය කටයුතු, පරිපාලන කටයුතු, මෙහෙයුම් කටයුතු, වෙළඳපොළ කොටස වැඩි කර ගැනීම. වෙළඳපොළ කොටස වැඩි කර ගැනීම එන්නේ අරමුණක් හැටියට. ඒක එන්නේත් බෑ. පරිපාලනය, මූල්‍ය කටයුතු, මෙහෙයුම් කටයුතු, ලාභ උපරිම කිරීම. ඒකෙත් ලාභ උපරිම කිරීම අරමුණක්. ඒකත් ගන්න බෑ. 5 බලමු එනවා. පරිපාලනය, පරිපාලනාංශයෙන් කියන්නේ, මූල්‍ය කටයුතු, මූල්‍යාංශයෙන් වෙන්නේ, මානව සම්පත් කටයුතු, මානව සම්පත් අංශයෙන් වෙන්නේ, තොරතුරු කළමනාකරණ කටයුතු අලුත් කාර්යයක් හැටියට අපි දන්නවා තොරතුරු කළමනාකරණය සඳහා වෙනම අංශයක් දැන් තිබෙනවා. එහෙනම් පිළිතුරු අංක 5 කියන එකයි නිවැරදි උත්තරය. නිවැරදි උත්තරය. හරි. ප්‍රශ්න අංක 14 අඛණ්ඩ ඇණවුම් ලබා ගැනීම. බලන්න හොඳට. අඛණ්ඩව ඇණවුම් ලබා ගැනීම. ඉක්මනින් මුදල් ආපසු ලබා ගැනීම සඳහා ව්‍යාපාර කෙරෙහි උනන්දුවක් දක්වන්නේ කවුද කියලා යහන්නේ. ලෙහෙසි පහසු ප්‍රශ්නයක්. අපි දන්නවා මෙතන උත්තර හැටියට කළමනාකරුවන්, වෙළඳ නොවන ණය හිමියන්, සැපයුම්කරුවන්, පාරිභෝගිකයන්, ප්‍රජාව කියලා තියෙන්නේ. උත්තර අංකය 3. පිළිතුරු අංක 3. පිළිතුරු අංක 3.
අපි යමු ඊළඟ ප්‍රශ්නෙට. ඊළඟ ප්‍රශ්නට යමු. බලන්න 15. පහත දැක්වෙන්නේ ව්‍යාපාරිකයන් උනන්දුවක් දක්වන පාර්ශව හා ඔවුන් ව්‍යාපාරට වැදගත් වීමට හේතු. ඒගොල්ලෝ ව්‍යාපාරට වැදගත් වීමට හේතුයි බලන්න. ප්‍රශ්නේ හොඳට තේරුම් ගන්න. මේ තියන්නේ ව්‍යාපාරිකයන් යල්මත් දක්වන පාර්ශව, මේ තියන්නේ ඒගොල්ලෝ ව්‍යාපාරට වැදගත් වීමට හේතු. මේක ගලපලා වඩා හොඳ උත්තරය අපිට කියන්නයි තියෙන්නේ. මේක ගලපලා වඩා හොඳ උත්තරය අපිට කියන්නයි තියෙන්නේ. ඔබ ඒක ගලපා ගන්න ලේසි පහසු ප්‍රශ්නයක්. ඔයාලට පැහැදිලිව පේනවා අයිතිකරුවෝ මෙතන උත්තරේ හැටියට දෙන්නේ ව්‍යාපාර පැවැත්ම තහවුරු කර ගැනීමට වැදගත් වෙනවා. සේවකයන් ආකර්ෂණය ලබා ගන්න වැදගත් වෙනවා. සේවකයන් ආකර්ෂණය කර ගන්නවා කියන්නේ වෙළඳපොලේ ඉන්න සේවකයෝ, වෙළඳපොලේ ඉන්න රැකියා අපේක්ෂකයෝ අද්දවා ගැනීම. එතන වෙළඳපොලේ ඉන්න රැකියා අපේක්ෂකයෝ ආයතනට අද්දවා ගැනීමේ ක්‍රියාවලිය තමයි ආකර්ෂණය කියන්නේ. ඒතර ආකර්ෂණය කරගන්න ඕනේ සේවකයන්ව. ණය හිමියෝ වඩා වැදගත් වෙන්නේ මෙතනදී අපිට මේ අඛණ්ඩව අරමුදල් සපයා ගන්න. බැංකු වගේ වෙළඳ නොවන ණය හිමියෝ අපිට වැදගත් වෙනවා අඛණ්ඩව අරමුදල් සපයා ගන්න. රජය වැදගත් වෙනවා යටිතල පහසුකම් ලබා ගන්න. ගනුදෙනුකරුවෝ වැදගත් වෙනවා අපිට පාරිභෝගික විශ්වාසය තහවුරු කරගන්න. ඒ අනුව උත්තරය එන්නේ 5 වෙනි උත්තරය. 5. පිළිතුරු අංක 5. 16 බලන්න. සංවිධානය තුල සිටින එයට බලපෑම් කළ හැකි කණ්ඩායම් හා තත්ත්ව හඳුන්වන්නේ. සංවිධානය තුල සිටින පැහැදිලිව පේනවා. සංවිධානය තුල සිටින එයට බලපෑම් කළ හැකි කණ්ඩායම් හා තත්ත්ව. ඔබ දන්නවා ව්‍යාපාර පරිසරය අපි වර්ග කරපු හැටි මෙන්න මෙහෙමයි. කොටස් දෙකයි. එකක් අභ්‍යන්තර පරිසරය, දෙක බාහිර පරිසරය. බාහිර පරිසර කොටස් දෙකයි. ආසන්න පරිසරය සහ සාර්ව පරිසරය. එතකොට දරුවෝ මෙතන අහන්නේ මෙන්න මේ ටික. මතකද? අයිතිකරුවෝ, සේවකයන්, කළමනාකරුවන්, සංවිධාන ව්‍යුහය, සංවිධාන සංස්කෘතිය, සම්පත්. අයිත් මතක තියාගන්න. අයිතිකරුවන්, සේවකයන්, කළමනාකරුවන්, සංවිධාන ව්‍යුහය, සංවිධාන ව්‍යුහය, සංවිධාන සංස්කෘතිය, සම්පත්. මතක් වෙන්න ඕනේ. මේක තමයි අභ්‍යන්තර පරිසරය. බාහිර පරිසර කොටස් දෙකයි ආසන්න පරිසරය. ඒක මත තියන්න. මේ ඊළඟ ප්‍රශ්න හැම එකම වැදගත් වෙන හින්දා මම කියලා දෙකක් ගාලා. ආසන්න පරිසරය. එක ගනුදෙනුකරුවෝ, සැපයුම්කරුවෝ, ඊට පස්සේ ආදේශන බාන සපයන්නන්, තරඟකරුවෝ, විභව ආයෝජකයන්. ආසන්න පරිසරය. මෙතනට එන්නේ මේ වර්තමානයේ බලපාන බාහිර පරිසර ගොඩක්. ප්‍රජා පරිසරය, සමාජ හා සංස්කෘතික පරිසරය, දේශපාලන පරිසරය, නෛතික පරිසරය, තාක්ෂණික පරිසරය, ගෝලීය පරිසරය, ආර්ථික පරිසරය. මේ තනිකර පාඩම. මේ වර්ගීකරණය ඔබ දන්නවා නම් මේ ප්‍රශ්න ගන්නාට උත්තර දෙන්න පුළුවන්. එතෙන් තවත් එකක් දැනගන්න ඕනේ. මෙයාගෙන් ඇති වෙන්නේ අවස්ථා හා තර්ජන නෙමෙයි ශක්තියින් හා දුර්වලතා. සතු. මේගොල්ලන්ගෙන් ඇති වෙන්නේ අවස්ථා හා තර්ජන. ශක්තියින් කියන්නේ අභ්‍යන්තර වාසිදායක තත්වයන්, දුර්වලතා කියලා අදහස් කරන්නේ අභ්‍යන්තර අවාසිදායක තත්වයන්, අවස්ථා කියන්නේ බාහිර වාසිදායක තත්වයන්, තර්ජන කියන්නේ බාහිර අවාසිදායක තත්වයන්. මම මේ පාඩම පුංචි සාරාංශ කිරීමක් කරගත්තේ ඔයාලට මේ ප්‍රශ්න වලට උත්තර දී ගන්න පුළුවන් වෙන්නේ. දැන් බලන්න. එහෙනම් 15 ප්‍රශ්නේ උත්තරේ 5. සංවිධානය තුල සිටින යට බලපෑම් කළ හැකි කණ්ඩායම් හා තත්ත්ව පැහැදිලිවම කවුද? අභ්‍යන්තර පරිසරයේ 2.
අභ්‍යන්තර පරිසරය දෙක. ඊළඟට ව්‍යාපාර අවස්ථා හඳුනාගත හැක්කේ. මොන බලන්න අවස්ථා හඳුනාගත හැක්කේ අභ්‍යන්තර පරිසරයේ තුලිනි. අභ්‍යන්තර පරිසරය තුලිනි ව්‍යාපාර අවස්ථා දැක්කනේ අභ්‍යන්තර පරිසරය තුලිනි 1 18 ව්‍යාපාර අභ්‍යන්තර පරිසර අදාළ කරුණු කිපයක් පහක් දැක්වේ. ඔව් මම ඔබට කියවනේ මේ කට්ටිය. අයිතිකරුවෝ, සංවිධාන ව්‍යුහය, කළමනාකරුවන්, සංවිධාන සංස්කෘතිය, සේවකයන්. ඒක මේ කට්ටිය ගලපන්න. පහසු ලේසි ප්‍රශ්නයක්. එතකොට පිළිතුරු අංක එන්නේ කීයද කියලා බලන්න. 18ට අපේ පිළිතුරු අංක එන්නේ කීයද කියලා බලන්න. අයිතිකරුවෝ. මෙතන අයිතිකරුවෝ වඩා හොඳ වෙන්නේ අයිතිකරුවන් ගැලපෙන්නේ මෙන්නේ D. අයිතිකරුවන්ගේ මූල්‍ය ශක්තිය හීන වීම යාට මේ දුර්වලතාවය. සංවිධාන ව්‍යුහය භූමිකා අතර ගැටුම්. ආයතනයේ තියෙන විවිධ භූමිකා තියෙනවා සංවිධාන ආයතනයේ සංවිධානය තුල ඉන්න පුද්ගලයන් අතර විවිධ භූමිකා තියෙනවා. එක එක භූමිකා අතර අපි දන්නවා බොහෝ ගැටුම් නිර්මාණය වෙනවා නිල මට්ටමේ. භූමිකා අතර ගැටුම්. කළමනාකරුවන්. මෙතන කළමනාකරුවන් හැටියට ගන්න වෙන්නේ අපිට නිවැරදි තීරණ ගැනීම. සංවිධාන ව්‍යුහය නෑ. සංවිධාන සංස්කෘතිය. මනහර පද්ධතිය පැවතීම. හොඳ ආචාර ධර්ම පද්ධතියක් ආයතන තුළ පැවතීම. සේවකයන්ගේ ඍණ ආකල්ප අපිට බලපාන්නේ දුර්වලතාවයක් ඇටියට. ගලපුවාම 18 වඩා හොඳ උත්තරය 5. දැන් මේ වෙනකොට අපි ප්‍රශ්න 18ක් පැහැදිලි කරලා තියෙනවා. අපි බලමු ඊළඟ කාරණයට යන්න. හරි. 19. ඔව් මම මෙතන ඔබට ඇඳා ආසන්න පරිසරයේ ව්‍යාපාර ආසන්න පරිසරය අයිති වන්නේ බලන්න ගනුදෙනුකරුවෝ ආසන්න පරිසරයේ හරි අයිතිකරුවෝ අභ්‍යන්තර පරිසරයේ සේවකයන් අභ්‍යන්තර පරිසරයේ ආර්ථික පරිසරය බාහිර තමයි හැබැයි සාර්ව පරිසරයේ සංවිධාන ව්‍යුහය අභ්‍යන්තර පරිසරයේ එහෙනම් 19ට වඩා හොඳ උත්තරය ආසන්න පරිසරයට පමණක් අයිති වන්නේ ව්‍යාපාරයක ගනුදෙනුකරුවෝ අංක 1 මේ 20 වෙනි ප්‍රශ්නේත් අර chart එකෙන් එන්නේ බලන්න 20 වෙනි ප්‍රශ්නෙට ආර්ථික පරිසරයට ගැලපෙන්නේ මොකක්ද ජීවන වියදම දේශපාලන පරිසර මේක ගැලපෙන්නේ මොකක්ද ඔව් ගැලපෙන එක හරියට හදා ගන්න විවෘත ආර්ථික ප්‍රතිපත්ති නෛතික පරිසර ගැලපෙන්නේ මොකද්ද ශ්‍රී ලංකා ප්‍රමිති ආයතනයේ ප්‍රමිති නිර්මාණය කරනවා සමාජ හා සංස්කෘති පරිසර ගැලපෙන්නේ මොකද්ද සමාජ හා සංස්කෘති පරිසර ගැලපෙන්නේ මොකද්ද ආගමික විශ්වාස තාක්ෂණික පරිසරයට ගැලපෙන්නේ මොකද්ද අපි දන්න අලුත් තාක්ෂණ එනකොට පරණ භාණ්ඩ යල්පයින්නවා අලුත් තාක්ෂණයක් එනකොට පැරණි භාණ්ඩ ඉතා ඉක්මනින් යල්පයින්නවා එන තාක්ෂණික පරිසරය පිළිබඳව ව්‍යාපාරිකයෝ නිතර අවධානයෙන් ඉන්න ඕනේ. ඒ නිසා 20 වෙනි ප්‍රශ්නට උත්තරේ හැටියට අපිට ගන්න පුළුවන්. ඔයාට පැහැදිලිවම මෙන්නේ 5. උත්තරේ 5. ඊළඟට බලන්න මේ නව නිර්මාණයක් නව මේ තියෙන පවතින තත්ත්වයක් එක්ක BS පේපර් එකත් අලුත් වෙනවා. COVID-19 වසංගතයේ ලොව පුරා පැතිරී යන අවස්ථාවේ ඔන්ලයින් මාකටිං ක්‍රමය ජනප්‍රිය ඇත. මෙය කුමන පරිසර දෙකක් අතර පවතින සම්බන්ධතාවය පෙන්වුම් කරයි. ඔව්. අලුත් තාක්ෂණික පරිසරය එන්නේ බාහිර පරිසරයට. ඒ වගේම මිනිසුන්ගේ සමාජ සංස්කෘතික කාරණා වෙනස් වෙලා තියෙනවා. ගෙදර ඉඳගෙන බාහන්න ඇනුම් කිරීමේ ක්‍රමය නිර්මාණය වෙනවා.
සමාජ සංස්කෘතික පරිසරයත් වෙනස් වෙලා තියෙනවා. එහෙනම් සමාජ සංස්කෘතික පරිසරයේ බාහිර පරිසරය, තාක්ෂණික පරිසරයේ බාහිර පරිසරය ගැලපෙන්නේ වඩා හොඳ 21ට 5 උත්තරය. 22 ව්‍යාපාරය සමාජයට ආපසු ලබා දෙන දෑ සමාජ වගකීමක මේ නිර්වචන හඳුන්වා දී ඇත්තේ. ඔයාගේ අත්පොතේ පැහැදිලිවම ඒ නිර්වචන හඳුන්වා දී දෙනවා. පහසු නිර්වචනයක් තියෙන්නේ. මෙන්න මේක බලන්න. ව්‍යාපාරය සමාජයට ආපසු ලබා දෙන දෑ. ඒ කියන්නේ ව්‍යාපාරය සමාජයෙන් යම්කිසි ඉපීමක් කරනවා නම් ඒ සමාජයට යමක් මුදාහල යුතුයි. ව්‍යාපාරය සමාජය තුළින් යම් දේවල් උපයනවා නම් ඒ සමාජයට එයා යමක් බෙදා හැදිය යුතුයි කියන සංකල්පය හඳුන්වා දෙන්නේ සමාජ වගකීම් කියන නිර්වචනය තුල පිලිපීනෑ. පිළිතුරංක 5. 23 බලන්න. හානි අවම වීම, සාධාරණ විපුමක් ලබා දීම, අපදාවේ කළමනාකරණය, සමානාත්මතාවය පිළිවෙලින් සමාජ වගකීම් ලෙස ඉටු කර දෙන්නේ. ඔබට පේන හැටියට උත්තරේ මොකද්ද බලන්න. හානි අවම වීම කාටද? ව්‍යාපාරයෙන් භාණ්ඩ හා සේවා මිලදී ගන්නා ගනුදෙනුකරුවන්ට අපි ව්‍යාපාරයෙන් හානි අවම කරන්න ඕනේ. ඔබ මාකට් එකේ මිලදී ගන්නා කිසියම් ආහාර ද්‍රව්‍යයක් ගෙදර ගිහලා පරිභෝජනය කරන්න හදනකොට පරිභෝජනය කරන්න බැරි තරමටම ඒක නරක වෙලා තිබෙනවා නම් පුංචි හෝ අඩුපාඩුවක් තියෙනවා නම් ඒ අලෙවි කරුවා එයාට තියෙන සමාජ වගකීම් ඉටු කරලා නැහැ කියන කාරණේ පෙන්වුම් කරන්නේ. එහෙනම් එතනදී ගැලපෙන්නේ හානි අවම වීම ගනුදෙනු කරුටයි. සාධාරණ ඉපයුමක් ලබා දීම. ඒක අදහස් කරන මේකයි. ඔබගේ මිත්‍රෝ දෙන්නෙකුයි ව්‍යාපාරයක් කරනවා. ඒ කරනකොට ඔබ ඒ අයගේ සමාජිකයෙක්. එහෙනම් එයා දාපු මුදලට, එයා දාපු ප්‍රාග්ධනයට යම් ප්‍රතිලාභයක් ලබා දෙන්න ඕන. සාධාරණ ප්‍රතිලාභයක් ලබා දෙන්න. එහෙනම් සාධාරණ ඉපයුමක් ලබා දීම කාටද? අයිතිකරුවන්ට. ඊළඟට අපද්‍රව්‍ය කළමනාකරණය. මෑත කාලේ අපි දන්නවා පරිසර දූෂණය වැඩි වෙනකොට හැම තැනම මේ අපද්‍රව්‍ය කළමනාකරණය පිළිබඳව සාකච්ඡා කරනවා. ඒ තුලින් සමාජයට යම්කිසි ආකාරයකින් තමන්ගෙන් ඉටු වෙන්න ඕන යුතුයකමක් දැන් ඉටු කරන්න උත්සාහ ගන්නවා. බොහෝ ව්‍යාපාරිකයෝ දැන් ඇත්තටම පරිසරයට ආදරේ. එක පැත්තකින් නීතිය, අනිත් පැත්තෙන් තමන්ගෙන් ඉටු වෙන්න ඕන සමාජ වගකීම. එහෙනම් සමාජයට යමක් මුදා හරින්නේ පැහැදිලිවම පරිසරයට හානියක් නොවන ආකාරයටයි. ඒ නිසා අපද්‍රව්‍ය කළමනාකරණය වඩා හොඳම උත්තරේ සමාජය. සමානාත්මතාවය. නේද? සමානාත්මතාවය. ආයතනයේ ඉන්න සේවකයන් නිල මට්ටමින් එයාගේ වෘත්තීය මට්ටමින් එයා වෙනස් තමයි. නමුත් ආයතනයේ හිමිකරුවාට කළමනාකරුවන්ට වගකීමක් තියෙනවා. ඒ හැම සේවකයාටම යම් ආකාරයක සමානව සැලකීම. එතනදී ලොකු පොඩි ભેදයකින් තොරව, ගැහැණු පිරිමි ભેදයකින් තොරව ඇත්තටම තමන්ගේ ආයතනයේ සේවකයෙක් හැටියට සලකලා හැමෝටම සාධාරණව සලකන්න කියන කාරණේ තමයි මෙතන කතා කරන්නේ. ඒ නිසා 23 ප්‍රශ්නයට වඩා හොඳ උත්තරය අපිට පේන හැටියට 5. අපි මේ වෙනකොට ප්‍රශ්න 23ක් සාකච්ඡා කරලා තිනවා. ගැටලු තියෙනවා නම් ඔබට මට निराකරණය කරගන්න පුළුවන් විදිහට අපි මෙතන මේ පාඩම සම්බන්ධ කරගමු. හොඳට. හරි. බලමු ඊළඟ එක. 24. පහත දෑ ව්‍යාපාර ආචාර ධර්මයක් ලෙස සැලකෙන්නේ. පහත දෑ අතරින් ව්‍යාපාර ආචාර ධර්මයක්. දැන් මෙතනදී පුංචි සියුම් වෙනසක් නිර්මාණය කරගන්න වෙනවා. ව්‍යාපාර සමාජ වගකීම් හා ආචාර ධර්ම. ගොඩාක් ළමයි මේ සමාජ වගකීම් හා ආචාර ධර්ම කියන එක පටලව ගන්නවා. අපි සමාජ වගකීම් කියන්නේ හොඳට තේරුම් ගන්න. ව්‍යාපාරයට ඇල්මක් දක්වන සියලු පාර්ශවයන්ට තමන්ගෙන් ඉටු වෙන්න ඕන යුතුයකම් හා වගකීම් නිසි ආකාරයෙන් ඉටු කිරීම.
සරල අදහස තේරුම් ගන්න. ව්‍යාපාරිකයේ ඇල්මක් දක්වන පාසුවෙන් ගණනාවක් ඉන්නවා. මේ ඇල්මක් දක්වන හැම පාසුවේටම තමන්ගෙන් ඉටු වෙන්න ඕන යුතුයකම් හා වගකීම් කොටස නිසි ආකාරයෙන් ඉටු කිරීම තමයි සමාජ වගකීම් කියලා අපි නම් කරන්නේ. එතකොට ආචාර ධර්ම කියන්නේ පොඩ්ඩි වෙනසක් තියෙනවා. මෙතනදී කියන්න උත්සාහ ගන්නේ සරලව ගත්තොත් හොඳ නරක පිළිබඳ අවබෝධයෙන් හොඳ දේ කරන්න නරක දේ බැහැර කරන්න. හොඳ දේ කරන්න නරක දේ බැහැර කරන්න. දැන් අපි පාසල් ගුරුවරු හැටියට අපිට ආචාර ධර්මයක් තිබෙනවා. ඒ ආචාර ධර්ම පිළිපදිමින් තමයි අපේ ඉගැන්වීමේ කාර්යයන් කරන්නේ. වෛද්‍යවරුන්ට ආචාර ධර්ම පද්ධතියක් තියෙනවා. ඔවුන් ඒ ආචාර ධර්ම පද්ධතිය පිළිපදිනවා. නීතිඥවරුන්ට ආචාර ධර්ම පද්ධතියක් තිබෙනවා. ඒගොල්ලෝ ඒ කරන්නේ සීමාවක් යටතේ. දොර දේශපාලඥයන්ට ආචාර ධර්ම පද්ධතිය නිර්මාණය වෙන්න ඕන. ආචාර ධර්ම පද්ධතිය කියන්නේ මොකක්ද කියලා තේරුම් ගන්න. හොඳ සහ නරක පිළිබඳ අවබෝධයෙන් කටයුතු කරන්න, හොඳ දෑ සහ නරක දෑ හොඳට හඳුනගෙන හොඳ දෑ ඉටු කිරීමයි නරක දෑ බැහැර කිරීමයි කියන එක තමයි ආචාර ධර්ම කියන්නේ. ඒ ඇතුළත් කරපු ඒ ආචාර ධර්ම ඇතුළත් කරලා යම්කිසි ලියවිල්ලක් නිර්මාණය කරගත්තොත් ඒක ආචාර ධර්ම පද්ධතිය. එතකොට ඔයා මෙතනින් බලන්න ආචාර ධර්ම වලට වඩා හොඳම උත්තරේ මොකද්ද කියන්නේ? වඩා හොඳ උත්තරේ මට පේන හැටියට රැකියා නියුක්තියට දායක වීම සමාජ වගකීමක්, ආර්ථික ප්‍රතිලාභ අත්කර දීම සමාජ වගකීමක්, මනා සේවක සේවක සම්බන්ධතාවය පවත්වාගෙන යාම ආචාර ධර්මයක්ද සමාජ වගකීමක්ද? සමාජ වගකීමක්. තරගකරුවන්ගේ කීර්ති නාමයට හානි නොකිරීම. සමා වෙන මෙතන වැරලා තියෙන්නේ නැති කියලා හානි නොකිරීම එන්න ඕනේ. තරගකරුවන්ගේ කීර්ති නාමයට හානි නොකිරීම. තමන් එක්ක කටයුතු කරන මාකට් එකේ ඉන්න වෙළඳපොලේ ඉන්න තරගකරුවෝ ගොඩාක් ඉන්නවා. තරගකරුවන්ගේ කීර්ති නාමයට ඍජුව හා වක්‍රව හානි කරන්නේ නැත්නම් තමන් ඇත්තටම හොඳ ව්‍යාපාරිකයෙක්. හින්දා ඒ කාරණේ තමයි මෙතනදී වඩා හොඳ උත්තරේ හැටියට එන්නේ හතරවෙනි උත්තරේ. මතක තියාගන්න මට පුංචි වචනයක පැටලීමක් තියෙනවා. තරගකරුවන්ගේ කීර්ති නාමයට හානි නොකිරීම එන්න ඕනේ. හරි. 25 පහද දැක්වෙන්නේ ආයතන කීපයක් අපද්‍රව්‍ය කළමනාකරණය සඳහා යොදා ගන්න උපාය මාර්ග කීපයක. A. කෙසෙල් බඩ පල්පයක් බවට පත් කර කාඩ්බෝඩ් නිෂ්පාදනය. කෙසෙල් බඩ අරගෙන ඒක පල්පයක් විදිහට හදලා කාඩ්බෝඩ් නිෂ්පාදනය කරනවා. කෙසෙල් කොළ වලින් කෑම ඔතන කොළ නිපදවේ. කෙසෙල් කොළ මොකක් හරි ක්‍රමයකට භාජනය කරලා පරිවර්තනය කරලා කෑම ඔතන කොළ හදනවා. ඉවතන සීත කරන තලා ඒවා යකඩ බවට පත් කිරීම. ඉවත දාන සීත කරන අරගෙන තලලා යකඩ බවට පත් කරනවා. පානීය ජලය ප්ලාස්ටික් ඇසුරු වල නොයදීම. පානීය ජලය ප්ලාස්ටික් ඇසුරු වල නොයදීම. දැන් අහන්නේ ඉහත දෑ අතරින් සත්‍ය ප්‍රකාශය වන්නේ. ඉහත දෑ අතරින් සත්‍ය ප්‍රකාශය යන්නේ. දැන් මේක ඔයාලට පොඩි ප්‍රශ්නයක් එනවනේ. මේක කොහෙන්ද මේ ප්‍රශ්නේ එන්නේ කියලා. මේ ප්‍රශ්නේ ඔයාලට මතක ඇති. ඔයාගේ විසඳුමේදී හඳුනා ලියලා තිනවා 4R. 4R. දැන් මේක වර්තමාන වෙනකොට 4R 5R ඒ ආකාර දිගට එනවා. හරිද? නමුත් අපිට දීලා තින්නේ 4R කියන සංකල්පය විතරයි. එහෙනම් අපි ඒක විතරක් මතක තියාගන්න උත්සාහ ගමු. එක මතක් වෙන්න ඕනේ. ප්‍රතිචක්‍රීකරණය. රිසර්කල්. දෙක reduce. භාවිතය අඩු කිරීම. තුන reuse. නැවත නැවත භාවිතා කිරීම. හතර replace. නැවත ස්ථාපිත කිරීම. මෙන්න මේ හතරෙන් තමයි මේ ප්‍රශ්නේ නිර්මාණය කළ තියෙන්නේ. එතකොට දරුවෝ A සහ B ඔබට පේනවා ප්‍රතිචක්‍රීකරණය. සීත් ප්‍රතිචක්‍රීකරණය.
ඉවත දන සීතකරණ තලා යකඩ බවට පත් කිරීම. ජපානය වගේ රටක් ඉවත දාන වාහන සම්පූර්ණයෙන් තලලා යකඩ බවට පත් කරනවා. ඒකත් ප්‍රතිචක්‍රීකරණය. එතකොට A B සහ C තුනම ප්‍රතිචක්‍රීකරණය. පානීය ජලය ප්ලාස්ටික් ඇසුම් වල නොයදීම එන්න ඕනේ භාවිතය අඩු කිරීම. භාවිතය අඩු කිරීම. එතකොට උත්තරය A B C ප්‍රතිචක්‍රීකරණයයි D භාවිතය අඩු කිරීමයි. පිළිතුරු අංක 3. පිළිතුරු අංක 3. 26 ව්‍යාපාරයේ සමාජ හා සංස්කෘතික තිරසර බව ඇති කිරීම සඳහා ගත හැකි ක්‍රියාමාර්ගයකි. එතකොට ඔයාට පැහැදිලි වෙන්න ඕනේ මේක පොඩ්ඩක් ඔයාට සංකීර්ණ පාඩමක් මෙතන තියෙන්නේ. පොඩ්ඩක් ළමයි කියවන්න අකමැති පාඩමක්. හැබැයි ඉතින් අපිට එහෙම හරියන්නේ නැහැ. අපිට මේ විසඳුම් සිදුරු දීලා තියෙනවා. අපි ඒක කොහොම හරි කරලා ධාරණය කරගන්න ඕනේ. එතකොට ඔයාලට මතක ඇති පාඩම තිරසර සංවර්ධනය කියලා එකක් තියෙනවා. ඒ තිරසර සංවර්ධනයේ පාඩමේ තුල අපි දැක්කා තිරසර සංවර්ධනයේ ප්‍රධාන කුළුණු තුනක් යටතේ ක්‍රියාත්මක වෙන බව. එකක් ආර්ථික තිරසර බව, දෙක පරිසර තිරසර බව, තුන සමාජ සංස්කෘතික තිරසර බව. දර මෙන්න මේ අසුරෙන් තමයි අපිට මේ තිරසර සංවර්ධනය කියන එකකින් අහන්නේ. මෙතන අහන්නේ පුතේ පැහැදිලිවම ව්‍යාපාර සමාජ හා සංස්කෘතික තිරසර බව තහවුරු කිරීම සඳහා ගත හැකි ක්‍රියාමාර්ගය වන්නේ. මේ තියෙන්නේ 5. හොඳට පැහැදිලිව පේනවනේ ඒක. සමාජයේ ඉන්න සමාජයේ ඉන්න පාර්ශවයන්ගේ සංස්කෘතිය එකිනෙකට වෙනස්. ඒක තේරුම් ගන්න ඕනේ. එහෙනම් ඒ හැමෝගෙම සංස්කෘතියට ගරු කරලා කටයුතු කරන්න අපිට අපේ පැත්තෙන් යුතුයකමක් තිබෙනවා. ඒක තමයි මේ මෙතන තියෙන ප්‍රශ්න වලින් මෙතන තියෙන ප්‍රකාශ වලින් වඩා හොඳ උත්තරේ බවට පත් වෙන්නේ. සංස්කෘතික විවිධත්වයට ගරු කිරීම හා සුරකීමට දායක වීම. පිළිතුරු අංක 5. ඊළඟට 27. 27 එන්නේ රජය හා ව්‍යාපාර කියන පාඩමේ. රජය ව්‍යාපාරවලට දෙන දායකත්වය කියන පාඩමෙන් තමයි ඔක ලැබෙන්නේ. ශ්‍රී ලංකාවේ ව්‍යාපාර කටයුතු කෙරෙහි පළාත් පාලන ආයතන බලපෑම් කරන ආකාරයකි. ඒතර මම ඔතනදී ඔයාලට පුංචි හැඳින්වීමක් කරලා තමයි එතනට යන්න ඕනේ. නැත්නම් මේක එක පාඩට පැහැදිලි වෙන්නේ නැහැ. බලා ගන්න. ශ්‍රී ලංකාවේ ව්‍යාපාර කටයුතු කෙරෙහි බලපෑම් කරන ව්‍යුහයන් තුනක් තිබෙනවා. එකක් ඔයාලට මතක ඇති මධ්‍යම රජය. එකක් මධ්‍යම රජය. මධ්‍යම රජය බලපෑම් කරනවා. දෙක පළාත් සභාව බලපෑම් කරනවා. තුන පළාත් පාලන ආයතන බලපෑම් කරනවා. පළාත් පාලන ආයතන බලපෑම් කරනවා. මේ තුනම බලපෑම් කරන ව්‍යාපාර වලට. ඒතර මේ තියෙන ව්‍යුහයන් තුන. ව්‍යාපාරට බලපෑම් කරන ව්‍යුහයන් තුන. ඒතර අපෙන් අහන්නේ ශ්‍රී ලංකාවේ ව්‍යාපාර කටයුතු කෙරෙහි පළාත් පාලන ආයතන බලපෑම් කරන ආකාරයකි. පළාත් පාලන ආයතන බලපෑම් කරන ආකාරයකි. විදුලි බලය සපයන්නේ මධ්‍යම රජය. ජාතික රූපවාහිනී සේවය පවත්වන්නේ මධ්‍යම රජය. වී මිලදී ගැනීම කරන්නේ විදුලි වී අලය මණ්ඩලයේ මධ්‍යම රජය. ආදාහනාගාර පවත්වාගෙන යන්නේ කවුද? පළාත් පාලන ආයතන. පළාත් පාලන ආයතන. මේ පළාත් පාලන ආයතන තමයි ආදාහනාගාරික පරිපාලනයේ තියෙන්නේ. කිසියම් වූ අවමංගල කටයුත්තක් සිදු වුණොත් එතන සල්ලි බැඳලා තමයි අපි ආදාහනාගාරයේ කුලියට ගන්න ඕනේ. වෙලාව නියම කළාම ඒ වෙලාවට අපි ඒ කාර්ය ඉටු කරන්න එතනට යන්න ඕනේ. ඒතර උත්තරය 4 ආදාහනාගාර පවත්වාගෙන යාම. උත්තරය 4. ඊළඟට බලන්න රජ ආර්ථික අරමුණකි. රජ ආර්ථික අරමුණකි. එතනත් ඔයාලට පුංචි පැහැදිලි කිරීමක් කරන්න වෙනවා. අපෙන් අහන්නේ රජයේ ආර්ථික අරමුණකි.
වෙළඳපොළ රැඳී සිටීම ව්‍යාපාරවල අරමුණක්. ලාභ උපරිම කිරීම ව්‍යාපාර අරමුණක්. විකුණුම් උපරිම කිරීම ව්‍යාපාරවල අරමුණක්. පූර්ණ සේවා නියුක්තිය රජයේ ආර්ථික අරමුණක්. පූර්ණ සේවා නියුක්තිය කියන්නේ මොකක්ද කියලා මතක් වෙන්න ඕනේ. රැකියා කිරීමට සුදුසුකම් තිබෙන වයසේ සිටින සියලු පාසුයන්ට රැකියා අවස්ථා ලබා දීම. රැකියා කරන්න සුදුසුකම් තියෙන හැමෝටම රැකියා අවස්ථාවක නිරත වෙනවා කියන නිරත කරවීම කියන අරමුණ තමයි මේ පූර්ණ සේවා නියුක්තිය කියන්නේ. එහෙම නැත්නම් අපි කියනවා රටේ සියලු සම්පත් සියලු දෙනා අතර බෙදී යාම. ඒ හරහා හැමෝටම එතකොට මොකක් හරි කරන්න මොකක් හරි කාර්යයක් කරන්න රැකියාවක් කරන්න අවස්ථාව උදා කරනවා. ඒ අනුව රජයේ ආර්ථික අරමුණ තමයි මෙතන තිබෙන පූර්ණ සේවා නියුක්තිය. අපි පස්වෙනි එක බලමු. කොටසක වෙළඳපළාගේ උපරිම කිරීම. ඒක ව්‍යාපාරවල අරමුණ. 28 උත්තරය එන්නේ එතකොට 4. 28 උත්තරය එන්නේ 4. උත්තරය 4. හරි. 4 එන්නේ ඈ. අපි බලමු ඊළඟ ප්‍රශ්නේ ගිහලා. බලන්න. COVID-19 වසංගතයේ ලෝපුරා පැතිර යාමේ තර්ජනය හමුවේ ඇමරිකන් ඩොලරය අගය 193 දක්වා වර්ධනය වී ඇත. 187ක් විතර වෙන්නේ 85ක් විතර වෙන්නේ. මම මේ උදාහරණයක් කරන්නේ. මෙය කුමන උප ආර්ථික අරමුණක් බිඳ වැටීමක්ද? ඒක ඔබ දන්නවා. උත්තර ආර්ථික වර්ධනයට හා සංවර්ධනයට, 2 සාධාරණ ආදායම් ව්‍යාප්තියට, 3 අභ්‍යන්තර මිල ස්ථායීතාවයට, බාහිර මිල ස්ථායීතාවයට, යහපත් අන්තර්ජාතික වෙළඳාමට. පිළිතුරු දෙක දෝලණය වන්නේ 3 සහ 4 අතර. 3 අභ්‍යන්තර මිල ස්ථායීතාවය, බාහිර මිල ස්ථායීතාවය. ඔයාලට මේක පොඩ්ඩක් කියලා දෙන්න වෙනවා. නැත්තම් පටලව ගන්නවා. ඒතකොට රජයේ ආර්ථික අරමුණු අතර එකක් තියෙනවා. ඒ තමයි මිල ස්ථායීතාවය. එතනදී අපිට කොටස් දෙකකට බෙදෙනවා. අභ්‍යන්තර මිල ස්ථායීතාවය, 2 බාහිර මිල ස්ථායීතාවය. අභ්‍යන්තර මිල ස්ථායීතාවය කියලා අදහස් කළේ දරුවෝ රට තුල උද්දමනකාරී වාතාවරණය පාලනය කිරීම. ඒ සඳහා විවිධ උපකරණ ශ්‍රී ලංකා මහා බැංකුව අනුගමනය කරනවා. ඒ උපාය මාර්ග අනුගමනය කරමින් රට තුර උද්දමනකාරී වාතාවරණය පවත්වාගෙන පාලනය කිරීමේ කාර්යය තමයි අභ්‍යන්තර මිල ස්ථායීතාවය කියන්නේ. බාහිර මිල ස්ථායීතාවය කියන්නේ රුපියලේ බාහිර වටිනාකම පවත්වාගෙන මේ ස්ථාවරව පවත්වාගෙන යනවා. ඒකෙන් අදහස් කරන්නේ අපි විදේශ රටක් එක්ක ගනුදෙනු කරද්දී අපේ රුපියල් වලට තියෙන ඉල්ලුම අපි ලස්සනට නිර්මාණය කරගන්න ඕනේ. එතනදී බාහිර මිල ස්ථායීතාවය කියලා අදහස් කරන්නේ ඇත්තටම විදේශ විනිමය අනුපාතය ස්ථාවර මට්ටමක අපි පවත්වාගෙන යනවා. හරිද? එතනදී පැහැදිලිවම එහෙනම් උත්තරේ එන්නේ මොකද්ද? මේ 4 උත්තරේ. පිළිතුරු අංක 4. 30. සාර්ථක ව්‍යාපාරිකයෙකු වීමට ව්‍යාපාර පරිසරය හොඳින් අධ්‍යයනය කළ යුතු වේ. ව්‍යාපාර පරිසරය අභ්‍යන්තර හා බාහිර වශයෙන් බෙදා දැක්විය හැකි අතර බාහිර පරිසරයේ කොටස් ඒ වගුවේද? ඔව් ඔබට කියලා දුන්නා. ඒ පරිසර කොටසේ අන්තර්ගත සාධක B වගේදී දැක්වේ. ඒ අනුව අපිට බාහිර පරිසර වලට අදාළ සාධක නිවැරදිව ගලපා පිළිතුරු තෝරන්න කියලා තියෙනවා. එතකොට මම ඒකට වැඩි කාල සීමාවක් ගන්න අපි අර තොරතුරු මම වගුව හදලා දුන්න හින්දා මෙතනින් ගැලපෙන්නේ මොකද්ද කියලා ඔයා පොඩ්ඩක් බලන්න. පිළිතුරු අංක එන්න ඕන 30 බලන්න. 1 ආර්ථික පරිසරයට සේවා වියුක්තිය ගෙවුම් සෙසි උද්දමනය C.
ප්‍රජා පරිසරයට එන්න ඕනේ. ප්‍රජා පරිසරයට එන්න ඕනේ ගෘහස්ත රටාව වායස් ව්‍යුහයේ අධ්‍යාපන මට්ටම්. ස්වභාවික පරිසරයට එන්න ඕනේ පැහැදිලිවම අමුද්‍රව්‍ය හිඟය ඉහළ බල ශක්තිය පිරිවැය පරිසර දූෂණය. ප්‍රජා පරිසරයට සමයි දේශපාලන පරිසරයට එන්න ඕනේ අනපනත් රජයේ ප්‍රතිපත්ති අධිකරණය. තාක්ෂණික පරිසරයට එන්න ඕනේ මෙතන පර්යේෂණ සංවර්ධනය, ඔව් විදුලි සංදේශනය, නව නිෂ්පාදන ක්‍රියාවලිය. පිළිතුරු අංක අපිට පේනවා 4 තියෙනවා. ඒතකොට අපි මේ වෙනකොට කෙටි ප්‍රශ්න, බහුවර්ණ ප්‍රශ්න 30ක් අපි සාකච්ඡා කළා. ඔයා මේකෙන් ලකුණු ගන්න උත්සාහ ගන්න ඕන හොඳටම. ඊළඟට බලන්න තව ප්‍රශ්න 20යි තියෙන්නේ. ඉතාමත් ලෙහෙසි. මම මේ ප්‍රශ්න වලින් 10ක් සාකච්ඡා කරන්න හදනවා දැන්. මේ ප්‍රශ්න වලින් 10ක් අපි සාකච්ඡා කරන්න හදනවා. මෙන්න මෙතන තමයි ළමයි ගොඩාක් වරද්ද ගන්න. ළමයිගේ ලකුණු අඩු වෙන තැනක් මෙතන. එහෙනම් නිශ්චිත උත්තරේ සපයන්න ඕනේ මේකට මේ හිස්තැන් පිරවීමේදී. ළමයි ගොඩාක් අය මෙතන වරද්ද ගන්න තැනක් ඉන්නයි මම කියන්නේ. හරිද? ඔව් ළමයි ඇවිල්ලා ගොඩාක් අය කියන්නේ මේ ටික තමයි අපේ වැරදිලා ඇත්තේ කියලා. දැන් අපි බලමු මෙතනදී මොනවද අහලා තියෙන ප්‍රශ්න කියලා. බලන්න. 31 සිට 40 දක්වා ප්‍රශ්න සුදුසු පද යොදා හිස්තැන් පුරවන්න. 31. මිනිස් අවශ්‍යතා වුමනා ඉටු කර ගැනීම සඳහා. ඔව් මම මෙතන ලියනවා ඒකට හිස්තැනට අදාළ එක. එතකොට ඔයාට පස්සේ සම්පූර්ණ කරගන්න පුළුවන් වෙයි. 31. බලා ගන්න. මිනිස් අවශ්‍යතා හා වුමනා ඉටු කර ගැනීම සඳහා වෙළඳපළ තුලින් භාණ්ඩ හා සේවා සපයා ගනී. මේක පළවෙනි ස්තරට. ආයන්න. නිෂ්පාදිත ප්‍රධාන වශයෙන් භාණ්ඩ අනිත් එක සේවා. භාණ්ඩ සේවා. දැන් උත්තර හරිනේ. 31 හරි. 32 බලන්න. භාණ්ඩයක හෝ සේවාවක නිෂ්පාදන කටයුත්තේදී සම්පත්තන ස්වරූපයේ වෙනස් කිරීම මගින් ඇතිවන අගය වැඩිවීම. මේ තියෙන බලා ගන්න හොඳම පොඩක් මේ තියෙන ගහ මේ තියෙන පැන්සල බවට පත් කරනවා. මේ තියෙන ගහයක කොටසක් තමයි මේ පැන්සල බවට පත් කරන්නේ. මේ හැමතැනම වෙන්නේ මොකද්ද? වටිනාකම් එකතු කිරීම. වටිනාකම් එකතු කළා තමයි අවසානයේ මේ පැන්සල නිර්මාණය වෙන්නේ. මේ වටිනාකම් එකතු කිරීමට අපි කියනවා මොකක් කියලාද? මතකද? අගය එකතු කිරීම. නැත්නම් අපි කියනවා එකතු කළ අගය කියලාත් අපි කියනවා. අපි කියන එකතු කළ අගය කියලාත් කියනවා. මෙන්න මේකයි අතර වෙනස තමයි අපි කියන්නේ එකතු කළ අගය කියලා. දැන් මෙතන කියන්නේ මොකද්ද? භාණ්ඩයක හෝ සේවාවක් නිෂ්පාදන කටයුත්තේදී සම්පත්තන ස්වරූපය වෙනස් කිරීම මගින් ඇති වුණ අගය වැඩි කිරීම එකතු කළ අගය නම් වේ. මම කරනවා. එකතු කළ අගය නම් වේ. ඊළඟ භාණ්ඩ වමාරුදී පැවති දුර්වලතා මග හැරීම සඳහා මුදල් භාවිතය ආරම්භ විය. දෙක භාණ්ඩයක් හෝ සේවාවක් හරි අපි එකලා 32 33
අන්තර්ජාලය හරහා භාණ්ඩ මිලදී ගැනීම විකිණීමේ කටයුතු. ඔව් ඒවා සරල දේවල්. ඔබ 10 වසරේ කතා කරනවා. මේකට අපි කියන්නේ විද්‍යුත් වාණිජ්‍ය. e-commerce. ව්‍යාපාර වල සියලු කටයුතු. ඒ කියන්නේ ව්‍යාපාර කටයුතු මම අද කියලා දුන්නා. මානව සම්පත් කටයුතු, අලෙවිකරණ කටයුතු, මූල්‍ය කටයුතු, පරිපාලන කටයුතු, තොරතුරු කළමනාකරණ කටයුතු, පර්යේෂණ සංවර්ධන කටයුතු. මේ සියලු කටයුතු අන්තර්ජාලය හරහා සිදු වෙනවා නම් ඕකට කියන්නේ විද්‍යුත් ව්‍යාපාර කියලා. විද්‍යුත් ව්‍යාපාර. තේන ඉස්සරහනේ විද්‍යුත් ව්‍යාපාර. 33ත් හරි. 34 භූගෝලීය පදනම අනුව ව්‍යාපාර වර්ග කළ හැක්කේ පළවෙනි හිස්තැන දේශීය, දෙවෙනි හිස්තැන විදේශීය. දේශීය විදේශීය. එතකොට අපි උදාහරණයක් ගත්තොත් අපේ ගෙවල් ළඟ තියෙන සිසිර හෝටලය දේශීය. නමුත් අපි දන්න මේ වරලක් ව්‍යාපාර ගොඩක් විදේශීය. ඇතැම් වාණිජ බැංකු විදේශීය. මම නම පවසන්න උත්සාහ ගන්නෙ නැහැ. ඊළඟට ආයන්න. පතල්හා කැණීම් නිෂ්පාදනයේ ස්වභාවය අනුව අන්න බලන්න හොඳ ප්‍රශ්නයක්. ඔබ තේරුම් ගන්න පතල්හා කැණීම් නිෂ්පාදනයේ ස්වභාවය අනුව අපි ගත්ත නිෂ්පාදනයේ ස්වභාවය අනුව අපි දැක්ක දලදේශී නිෂ්පාදනය ආකාර දෙකකට වර්ග කළා. එකක් කර්මාන්තයේ ස්වභාවය අනුව, දෙක අපි ගත්තා කර්මාන්ත මූලය අනුව. එක නිෂ්පාදනයේ ස්වභාවය අනුව, දෙක කර්මාන්ත මූලය අනුව. අපෙන් අහන්නේ පතල්හා කැණීම් නිෂ්පාදනයේ ස්වභාවය අනුව. ඔබට මෙතන බලා ගන්න ඕනේ නිෂ්පාදනයේ ස්වභාවය අනුව මේ තමයි එන්න. පතල්හා කැණීම් නිෂ්පාදනයේ ස්වභාවය අනුව හොඳට අහගන්න මොකටද වැටෙන්නේ? ප්‍රාථමිකද, ද්විතීයද, තෘතීයද? ඒක වැටෙන්නේ උත්තරේ එන්න ඕනේ ප්‍රාථමික. ඒක වැටෙන්න ඕනේ ප්‍රාථමික. ඊළඟට කර්මාන්ත මූලය අනුව හැබැයි ඒක වැටෙන්නේ කාර්මිකාංශයට. බාන්නේ ප්‍රශ්නේ හොඳටම බාන්නේ එකම දේ තැන් දෙකකදී යන්නේ දෙකකට. ඊළඟට 35 භාණ්ඩයක් හෝ සේවාවක් නිපදීම සඳහා භාවිත කරන ලබන සියලු සම්පත් යෙදවුම්. එහෙම නැත්නම් කාට හරි කෙනෙකුට ලියන්න පුළුවන් නිෂ්පාදන සාධක ලෙස නම් කරන අතර නව නිමවුන් සඳහා ලැබෙන පේටන්ට් බලපත්‍රය ලබා ගැනීම යන නිෂ්පාදන සාධකයට අයිති වේ. කල්පනා කරලා කියන්න මොකද උත්තරේ? නිෂ්පාදන සාධක මොනවද? බලමු අපි නිෂ්පාදන සාධක නම් කරලා. ඔන්න නිෂ්පාදන සාධක මම නම් කරනවා. එකක් භූමිය, ශ්‍රමය, ප්‍රාග්ධනය, ව්‍යවසායකත්වය, දැනුම, තොරතුරු, කාලය. එතකොට දරුවෝ අපෙන් අහන්නේ නව නිමවුමක් සඳහා ලැබෙන පේටන්ට් බලපත්‍රය අයිති වෙන්නේ මොකටද? කෙනෙක්ගේ දැනුම උපයෝගී කරගෙන තමයි මේ වැඩේ කළේ. එහෙනම් මේක අනුන්ට දෙන්න බෑ. තමන් ඒකේ අයිතිය කාලයක් රඳව ගන්න ඕන. එහෙනම් ඇත්තටම යන්නේ මේක දැනුම කියන සාධකයට යන්නේ.
දැනුම. උත්තරේ දැනුම. දැනුම. උත්තරේ දැනුම. ඊළඟ එක. 36 බලන්න හොඳට. ව්‍යාපාර කටයුතු කෙරෙහි බලපෑම් කරන සාධක ක්‍රියාත්මක කරන වටපිටාව. කොහෙවත් අපි සීමාවක් දක්වලා නැහැ. සියලු සාධක තියෙනවා. එහෙනම් උත්තරය ව්‍යාපාර පරිසරය. ව්‍යාපාර පරිසරය. 36 අයන්නට එන්නේ ව්‍යාපාර පරිසරය. ඔක්කොම ටිකයි තියෙන්නේ. සීමාවක් නැහැ. සියලු වටපිටාව. ඊළඟ එක. ව්‍යාපාර බාහිර පරිසර අයත් ව්‍යාපාර බලපෑම් කරන සුවිශේෂී සංවිධාන හා කණ්ඩායම්. ආයන්න. ආසන්න පරිසරය. ආසන්න පරිසරය. 37 මම ඔබට කියලා දුන්නාද? ව්‍යාපාර බලන්න මාත් එක්කම උත්සාහ ගන්න කරගන්න. ව්‍යාපාර කටයුතු කෙරෙහි බලපෑම් කරන අවාසිදායක තත්ත්වයන්. අවාසිදායක තත්ත්වයන් අභ්‍යන්තර පැත්තෙන් ගත්තොත් දුර්වලතා, අභ්‍යන්තර පැත්තෙන් ගත්තොත් දුර්වලතා, බාහිර පැත්තෙන් ගත්තොත් තර්ජන. එහෙනම් ව්‍යාපාර කටයුතු බලපෑම් කරන සාධක නැහැ. ව්‍යාපාර පරිසර වලට අයත් ව්‍යාපාර බලපෑම් කරන සුවිශේෂ සංවිධාන කණ්ඩායම් ආසන පරිසරය ව්‍යාපාර කටයුතු කෙරෙහි බලපෑම් කරන අවාසිදායක තත්ත්වයන් දුර්වලතා හා තර්ජන. ව්‍යාපාර කටයුතු කෙරෙහි බලපෑම් කරන වාසිදායක තත්ත්වයන් අවස්ථා සහ ශක්තිය. ශක්තියින් අවස්ථා උත්තරේ 38 38 කාලගුණික හා දේශගුණික වෙනස් වීම අයන්න ස්වභාවික පරිසරය ඈත් වේ. ලෝක වෙළඳ සංවිධාන බිහිවීම ආයන්න ගෝලීය පරිසරය. ගෝලීය පරිසරය 39 බලන්න. ව්‍යාපාරයේ මම අද කියලා දුන්න දෙයක්. මම අද ඔබට කියලා දුන්න දෙයක්. ඒ හින්දා ඔබ හරියට මට උත්තර කියන්න. ව්‍යාපාරයක් හොඳ හා නරක දේ පිළිබඳ අවබෝධයෙන් හොඳ දෑ කිරීමත් නරක දෑ බැහැර කිරීමත් මොකටද අපි ගන්නෙ? ව්‍යාපාර ආචාර ධර්ම. මතක් වෙන්න ඕනේ. ව්‍යාපාර ආචාර ධර්ම. ඊට පස්සේ ව්‍යාපාරය හා සම්බන්ධ සීල පාර්ශ්වයන්ගේ යහපත්ක් වන පරිදි සිය යුතුයකම් හා වගකීම් ඉටු කිරීම ව්‍යාපාර සමාජ වගකීම්. 40 අනාගත පරම්පරාවේ අවශ්‍යතා හා සපුරා ගැනීමට ඇති අයිති උල්ලංඝනය නොකරමින් වර්තමානයේ අවශ්‍යතා ළඟා කර ගන්නා සංවර්ධනය. මේක පොඩ්ඩක් ඔබ අධ්‍යයනය කරන්න. මම පොඩ්ඩක් කියලා දෙනවා. ඉදිරි පරම්පරාවේ අවශ්‍යතා වලට අවශ්‍යතා සැලකිලි නොගැනීමෙන් දැන් තියෙන සම්පත් ටික විනාශ කරලා දානවා නම් ඒක මහා අපරාධයක්. ඒ නිසා අපගේ යුතුයකම වන්නේ අනාගත පරම්පරාවටත් පරිභෝජනය කරන්න තියෙන අවස්ථාව ඒ අයිතිය තහවුරු කරමින් වර්තමානයේ අපි මේ සම්පත් පරිභෝජනය කළ යුතුයි. ඒ සඳහා මෙතන එන හිස්තැන දැන් ඔබට මතක් වෙනවා. හිස්තැන තමයි තිරසර සංවර්ධනය. ඊළඟ එක බලන්න. මේක ඔබට එන්නේ ඔයාගේ අත්පොතේ දීලා තියෙන එක තැනකින්
ඒකත් ඔබ ගොඩාක් අය වරද්ද ගන්නවා අමාරුම තැනක් කියලා හිතනවා. හැබැයි ඔයාට මෙන්න මේ වගේ රූපයක් ඔයාගේ පන්ති කාමරේ කරා ඔතනදී අපෙන් අහන්නේ දැරිය හැකි බව හිස්තනක් හා හිස්තනක් තුලින් ඇති වන අතර සමානාත්මතාවය හිස්තනක් හා හිස්තනක් තුලින් ඇති වේ. එතකොට දරුවෝ හරියට ඒක බලන්න ඇත්තටම ඔබ ළඟ මේ පෙළපොත තිබ්බොත් වඩා හොඳයි. ඒ හින්දා මෙතනදී ඔබට උත්තර හැටට එන්නේ. මෙතනදී ඔබට උත්තර හැටට එන්නේ මොකක්ද කියලා බලන්න. 40 අයන්නට උත්තරේ එන්නේ. අයන්නට උත්තරේ එන්නේ සමාජ තිරසර හා පාරිසරික තිරසර. අයන්නට උත්තරේ එන්නේ සමාජ තිරසර සහ පාරිසරික තිරසර. දැරිය හැකි බව සමාජ තිරසර හා පාරිසරික තිරසර සංවාදනය තුලින් ඇතිවන අතර සමානාත්මතාවය ඇති වෙන්නේ සමාජ තිරසර හා සහ අන්තේ ගන්න ආර්ථික තිරසර කියලා. ඔයාලට මතක් වෙනවා මේ ටික තමයි අහන්න විතර. මේ දෙක තමයි අහන්න. හරිද? එතන පොඩක් ඇත්තටම ළමයි ඉතර පරිශීලනය කරන්න ඉතර කැමැත්තක් දක්වන්න තරම් නෙමෙයි. නමුත් අපිට කරන්න වෙලා තියෙනවා. හොඳයි. දැන් අපි 1 සිට 40 දක්වා ප්‍රශ්න මෙතනදී සාකච්ඡා කළා. අපි දැන් බලාපොරොත්තු වෙනවා අවසාන කතන්දරයට යන්න. මෙතනදී තව ප්‍රශ්න 10ක් තියෙනවා. මේකත් ඔබ අතින් වරද්දනම තැනක්. මම උත්සාහ ගන්නවා ඒ 10ත් කතා කරලා අපේ අද දවසේ වැඩ සටහන ආවර කරන්න. ඉතින් අපි ඉක්මනින් ඒක බලමු. මම උත්සාහ ගන්නවා මෙන්න මෙතන අවශ්‍ය උත්තර ලියා ගන්න. 41 බලන්න ඔබට දැන් කතා කළා ඔබ. අපදාවේ කළමනාකරණදී 4R සංකල්පය නම් කරන්න. අද දවසේ මම ඔබට කියලා දුන්නා. 1 පොර මතක් වෙන්න ඕනේ. ප්‍රතිචක්‍රීකරණය දෙක නැවත නැවත භාවිතය තුන භාවිතය අඩු කිරීම හතර replace නැවත ස්ථානගත කිරීම නැත්නම් නැවත ස්ථාපිත කිරීම ස්ථාපිත කිරීම recycle reuse reduce replace කියලා ඔබට R වලින් මේවා කතා කළා. මධ්‍යම රජීව සිං අය කරන ලබන බදු වර්ග 4. මධ්‍යම රජය. ඒ කියන්නේ මේ පළාත් සභාවත් පළාත් පාලන ආයතනවත් නොවේ අපි ගන්න ඕනේ මෙතනදී මධ්‍යම රජය. මධ්‍යම රජයේ ආයතන මේ අහන්නේ බදු අහන්නේ. එකක් තමයි අපිට ගන්න පුළුවන් ආදායම් බදු. දේශීය ආදායම් දෙපාර්තමේන්තුව තමයි ආදායම් බදු වැය කරන්නේ. 2 ආනයන තීරු බදු. ශ්‍රී ලංකා රේගුව තමයි ආනයන බදු වැය කරන්නේ. 3 නිෂ්පාදන බදු. ඒක අය කරන්නේ දේශීය ආදායම් දෙපාර්තමේන්තුව. 4 සමාගම් බදු. ඒක අය කරන්නේ දේශීය ආදායම් දෙපාර්තමේන්තුව. ඒතර උත්තර 4ක් දාගන්න ඔබට ඕන තරම් මේකට තව ඒවත් අන්තර්ගත කරගන්න පුළුවන්. අපි බලාපොරොත්තු වෙලා තියෙන මෙතන උත්තර 4යි. 43 ප්‍රතිපත්ති සම්පාදකයෙක් වශයෙන් රජය ව්‍යාපාර බලපෑම් කරන ආකාර මොනවාද? මම ඔබගෙන් අහලා තිනවා මධ්‍යම රජය, පළාත් සභා, පළාත් පාලන ආයතන. එක ගානක් තියන්න. ප්‍රතිපත්ති.
එහෙනම් පළවෙනි එකට අපි මොකද්ද ගන්න? මධ්‍යම රජය අපි දන්නවා ප්‍රධාන ප්‍රතිපත්ති දෙකක් ක්‍රියාත්මක කරනවා ව්‍යාපාර වලට බලපෑම් කරන. එකක් මූල්‍ය ප්‍රතිපත්තිය, දෙක ෆිස්කල් ප්‍රතිපත්තිය. එහෙනම් 43ට එන්න ඕනේ. එකක් තමයි දරුවෝ මූල්‍ය ප්‍රතිපත්තිය. එකක් මූල්‍ය ප්‍රතිපත්තිය, දෙක ෆිස්කල් ප්‍රතිපත්තිය. පළාත් සභාව, බස්නාහිර පළාත් සභාව, සබරගම් පළාත් සභාව ආදී වශයෙන් වූ පළාත් සභා. පළාත් සභා යොදා ගන්න ප්‍රතිපත්තිය. ව්‍යාපාර නාම ප්‍රතිපත්තිය. ව්‍යාපාර නාම ප්‍රඥප්තිය. ව්‍යාපාර නාම ලියාපදිංචි කිරීම අපි කරන්න ඕනේ පැහැදිලිවම කොහෙද? පළාත් සභාවේ. පළාත් සභාව හදලා තියෙන වෙනම පළාත් සභා ව්‍යාපාර නාම ලියාපදිංචි කිරීමේ කාර්යාලය කියලා එකක්. ඒ පළාත් සභා ව්‍යාපාර නාම ලියාපදිංචි කිරීමේ කාර්යාලයෙන් අපිට පුළුවන් මේ ව්‍යාපාර නාමයක් ලියාපදිංචි කරන්න. ඒකේ පහසුව සඳහා ප්‍රාදේශීය ලේකම්කාරට ගිහිල්ලා කරගන්නත් පුළුවන්. කොහොමවත් මේ ප්‍රතිපත්තිය නිර්මාණය කරන්නේ පළාත් සභාවේ වර්තමානයේ. 3. පළාත් පාලන ආයතන. අපි ඉන්න ගම් ප්‍රදේශයේ අපිට අයිති පළාත් පාලන ආයතන. එහෙනම් ඒ පළාත් පාලන ආයතන විශේෂ ප්‍රතිපත්තියක් දැන් ක්‍රියාත්මක කරනවා පරිසර ප්‍රතිපත්තිය. උත්තර තුන පැහැදිලි වෙන්න ඕන. ඊළඟට බලන්න රජයේ ආර්ථික අරමුණු ඉටු කර ගැනීම සඳහා ව්‍යාපාර දායක විය හැකි ආකාර හතරක් අපිට ඕන තරම් කියන්න පුළුවන්. රජයත් ව්‍යාපාරට සපෝට් එකක් දෙනවා නම් ව්‍යාපාරත් රජයට යම් තමන්ගෙන් ඉටු වෙන්න ඕන යුතුයකම් ටික ඉටු කරන්න ඕන. නිකම්ම සල්ලි හම්බ කර ඉඳලා හරියන්නේ නැහැ. තමනුත් යමක් රජයේ වෙනුවෙන් රජයේ ආර්ථික අරමුණු ඉටු කරගන්න යමක් ලබා දී යුතුයි. එහෙනම් මොනවාද? එකක් හිතලා ලියන්න බය නැතුව. එකක් තමයි අපිට ලියන්න පුළුවන් නිසි පරිදි බදු ගෙවීම. දෙක රජයේ නීති රීති වලට අනුව ව්‍යාපාර කටයුතු කිරීම. තුන පරිසරය සුරකීම. එකක් ලියන්න පුළුවන්. විදේශ විනිමය ඉපෙීමට දායක වීම. විදේශ විනිමය උපයනවා නම් ව්‍යාපාර කොච්චර හොඳයිද වර්තමානයේ. එහෙනම් විදේශ විනිමය ඉපෙීමට දායක වීම. පහ රැකියා අවස්ථා උදා කිරීම. නැත්නම් සේවා නියුක්තියට දායක වීම. රජයේ ප්‍රතිපත්ති ක්‍රියාත්මක කරන්න සහාය වීම. රජයේ ආර්ථික ප්‍රතිපත්ති ක්‍රියාත්මක කරන්න සහාය වීම. බලන්න උත්තර ගොඩක් තියෙනවනේ. නිසි පරිදි බදු ගෙවීම. හරිද? නීති රීති වලට අනුව ව්‍යාපාර කටයුතු කිරීම, පරිසරය සුරකීම, නැත්නම් පරිසර දූෂණයෙන් වැළකීම, විදේශ විනිමය දායක වීම, සේවා නියුක්තියට දායක වීම. 44ක් කතා කළා. 45 රජයේ මුළු ආදායමෙන් 93% පමණ බදු ආදායම් වේ. මේ බදු ආදායමට දායක වෙන්නේ මොනවද කියලා ලියන්න තියෙනවා. හරිද? ඒක පොඩ්ඩක් බලන්න. උත්තරය එන්නේ එකක් නිෂ්පාදන බදු. වැඩිම බදු ආදායමක් ලැබෙන්නේ නිෂ්පාදන බදු. සිගරට් දුම්කල බදු, මත්පැන් බදු, ඒව තමයි මේකට අයිති වෙන්නේ. ඊට පස්සේ එකතු කළ අගේ මත බදු. ඊට පස්සේ ආදායම් බදු.
රේගු බදු. රේගු බදු හැටියට ආනයන බදු. වෙනත් බදු. වෙනත් බදු. මම මේ පිළිවෙලට මේ දාලා තියෙනවා. ඔබ පිළිවෙලට හදාගමු අපි. නිෂ්පාදන බදු තමයි හැබැයි වැඩිම ආදායමක් ලැබෙන්නේ. එකතු කළාගෙන මත බදු, ආදායම් බදු, රේගු බදු, වෙනත් බදු. ඊළඟ එක. රජයේ බදු ආදායමේ රජයේ වක්‍ර බදු ආදායම් තුනක් නම් කරන්න. රජයේ වක්‍ර බදු ආදායම් තුනක් නම් කරන්න. දැන් වක්‍ර බදු කියන්නේ මොකක්ද කියලා හැම දරුවෙම දැනගෙන ඉන්න ඕන. වක්‍ර බදු කියලා අදහස් කරන්නේ පුතේ වක්‍ර බදු කියලා අදහස් කරන්නේ වෙනත් කෙනෙක් වෙත විතැන් කරන්න පුළුවන් බදු. වෙනත් කෙනෙක් වෙත විතැන් කරන්න පුළුවන් බදු. ඔයා කඩේකට ගිහිල්ලා රූපවාහනයක් ගන්නවා. මේ රූපවාහනේ වටිනාකම රුපියල් 48000යි. රජය මේකට වැට් එකක් අය කරනවා රුපියල් 5000ක. එතකොට 53000යි. එතන මේ 5000 අවසානයේ දරන්නේ මේ ව්‍යාපාරිකයන් නෙමෙයි. අවසානයේ මේක දරන්නේ පාරිභෝගිකයවල. ඔබ වෙන පාරිභෝගිකයෙක් වෙත විතැන් කරන්න පුළුවන් වෙනත් පාර්ශවයක් වෙත විතැන් කරන්න පුළුවන් බදු වලට අපි කියන වක්‍ර බදු කියලා. එහෙනම් අපෙන් අහන්නේ මේ 46 වෙනි ප්‍රශ්නේ රජයේ වක්‍ර බදු වලට අයිති වෙන්නේ මොනවද? එකක් අයිති වෙනවා. මොනවාද? එකතු කළාගේ මත බදු VAT. එකතු කළාගේ මත බදු. අගේ මත බදු. 2 නිෂ්පාදන බදු. නිෂ්පාදන බදු. මං කියන්නේ සිගරට් දුම් කළ මත්පැන් මත බදු. 3 ආනයන තීරු බදු. ආනයන තීරු බදු. එක VAT නිෂ්පාදන බදු ආනයන තීරු බදු. හොඳයි. අපි අවසාන වටේටයි දැන් ළඟා වෙන්නේ. බලන්න. මේක මෑත කාලේ ඔබ දැනගත යුතුම ප්‍රශ්නයක්. පොලි අනුපාතය වෙනස් කිරීමට අමතරව මූල්‍ය ප්‍රතිපත්ති ක්‍රියාත්මක කිරීම සඳහා භාවිතා කරන අනෙකුත් මූල්‍ය උපකරණ 4ක් නම් කරන්න. ඔව් මේක පොඩ්ඩක් සමහර ළමයි මේක මග හරින තැන. රටේ හොඳට අහගන්න. රටේ මුදල් සැපයුම පාලනය කිරීමේ පූර්ණ වගකීම බලතල තිබෙන්නේ ශ්‍රී ලංකා මහා බැංකුවටයි. මුදල් සැපයුම අඩු වැඩි කරලා මිනිස්සු අතේ ගැවසෙන මුදල් ප්‍රමාණය අඩු වැඩි කරලා රටේ මිල උද්දමනය පාලනය කිරීමේ වගකීම් බාරාන් තින ශ්‍රී ලංකා මහා බැංකුව. ශ්‍රී ලංකා මහා බැංකුව එන්නේ ඒ මුදල් සැපයුම පොලි අනුපාතය පාලනය කිරීම සම්බන්ධ ප්‍රතිපත්ති ව්‍යාපාර අධ්‍යයනයේදී අපි කතා කරන්නේ මූල්‍ය ප්‍රතිපත්ති කියලා. ව්‍යාපාර අධ්‍යයනයේදී අපි කතා කරන්නේ මූල්‍ය ප්‍රතිපත්ති කියලා. ඒතකොට දරුවෝ මේ මූල්‍ය ප්‍රතිපත්ති සඳහා අනුගමනය කරන උපාය මාර්ග 4-5ක් තියෙනවා. මහා බැංකුව. එකක් තමයි ඔයාලට මතක් වෙන්න ඕනේ. පොලි අනුපාත. පොලි අනුපාත. අපි කියනවා ප්‍රතිපත්තිමය පොලි අනුපාත කියලා. ප්‍රතිපත්තිමය පොලි අනුපාත. අපිට ඒක මෙතන ලියන්න බෑ නේද? මේ පොලි අනුපාත වෙනස් කිරීමට අමතරව. තව එකක් තමයි ව්‍යවස්ථාපිත සංචිත අනුපාත. ව්‍යවස්ථාපිත සංචිත අනුපාත වෙනස් කිරීම. තව එකක් තමයි ඔයාලට මතක් වෙන්න ඕනේ ගුණාත්මක හා ප්‍රමාණාත්මක ණය පාලන උපකරණ භාවිතා කිරීම. තවත් එකක් තමයි ශිෂ්ට ප්‍රයෝග උපදෙස් දීම. ශිෂ්ට ප්‍රයෝග. තවත් එකක් තමයි භාණ්ඩාගාර බිල්පත් බැඳුම් කර නිකුත් කරනකොට රජය විසින් ක්‍රියාත්මක කරනවා විවට වෙළඳපළ කටයුතු. විවට වෙළඳපළ කටයුතු. අපි උත්තර 4ක් ලියාගත්තාම ඇති ප්‍රමාණවත්. මේක ලියන්න බෑනේ දැන්. මෙන්න මේ ටික ලියමු. මේ ටික ලියමු. 1. ව්‍යවස්ථාපිත සංචිත අනුපාත වෙනස් කිරීම. 2.
ණය පාලන උපකරණ භාවිතා කිරීම, ගුණාත්මක හා ප්‍රමාණාත්මක ණය පාලන උපකරණ භාවිතා කිරීම, ශිෂ්ට ප්‍රයෝග, විවට වෙළඳපළ කටයුතු, තවත් ඕනනම් කියන්න වට්ටම් අනුපාත වෙනස් කිරීම. වට්ටම් අනුපාත වෙනස් කිරීම. ඒ ඇවිල්ලා 48 ප්‍රශ්නයට තමයි අපි කතා කළේ. ඊළඟට දරුවෝ අවසාන ප්‍රශ්න දෙක. 49. පාරිභෝගික ජාත්‍යන්තර විසින් හඳුන්වා දුන් පාරිභෝගික අයිතිවාසිකම් 4 නම් කරන්න. 4යි නම් කළා. එතකොට අපි දන්නවා මාර්තු 15 තමයි ලෝක පාරිභෝගික දිනය. මේ ලෝක පාරිභෝගික දිනේදී මේක වැඩියෙන් සාකච්ඡා කරනවා. පාරිභෝගික අයිතිවාසිකම් 8ක් හඳුන්වා දෙනවා. 8න් 4ක් හඳුනා දෙන්නේ ඇමරිකාවේ හිටපු ජනාධිපතිවරයෙක් වන ජෝන් එෆ් කෙනඩි. කියන තැනත්තා තමයි ජෝන් එෆ් කෙනඩි කියන ජනාධිපතිවරයා තමයි 4ක් හඳුනා දෙන්නේ. ඊළඟ 4 හඳුනා දෙන්නේ පාරිභෝගික ජාත්‍යන්තරය. ඔයා මෙතන තියෙන උත්තර 4 එකක්වත් ලියන්න බෑ මෙතනට. මේ උත්තර 4යි ලියන්න තියෙන්නේ. මෙයා හඳුනා දෙනවා මෙන්න මේ අවශ්‍යතා 4. එකක් තමයි මෙන්න මං අඳිනවාට මතක තියාගන්න පුළුවන් විදිහට. මූලික අවශ්‍යතා සපුරා ගැනීමේ අයිතිය. ආහාර, ඇඳුම්, නිවාස, අධ්‍යාපනය ලබා ගන්න ඕන කෙනෙකු අයිතියක් තියෙනවා. 2. පාරිභෝගික අධ්‍යාපන ලැබීමේ අයිතිය. අධ්‍යාපනය නෙමෙයි කියන්නේ පාරිභෝගික අධ්‍යාපන ලැබීමේ අයිතිය. පාරිභෝගික අධ්‍යාපනය ලැබීමේ අයිතිය. අර අධ්‍යාපනය කියන්නේ මේ උඩට යන්නේ. පාරිභෝගික අධ්‍යාපන ලැබීමේ අයිතිය. පාරිභෝගික අයිතිවාසිකම් යුතුයකම් දැනගන්න අපිට අයිතියක් තියෙනවා. 3 වන්දි ලැබීමේ අයිතිය. වන්දි ලබා ගැනීමේ අයිතිය. හරිද? කවුරු හරි වෙලෙන්දෙක් ඔයාට යම්කිසි අසාධාරණයක් කරා නම් ඒ සම්බන්ධව නඩු පවරලා වන්දියක් ගන්න අයිතියක් තියෙනවා. 4 තමයි සුවදායක පරිසරයක ජීවත් වීමේ අයිතිය. හොඳ පරිසරයක ජල, වාත දූෂණයෙන් තොරව, ශබ්ද දූෂණයෙන් තොර හොඳ පරිසරයක ජීවත් වෙන්න අපි හැමෝටම අයිතියක් තියෙනවා. ඒතර 4 හරියට මතක තියාගන්න. එකක් මේ මූලික අවශ්‍යතා සපුරා ගැනීම අයිතිය. 2 මම කිව්වා අධ්‍යාපනය ලැබීම නෙමෙයි පාරිභෝගික අධ්‍යාපන ලැබීමේ අයිතිය. තුන්වෙනි කතා කළා වන්දි ලබා ගැනීම අයිතිය. 4 සුවදායක පරිසරයක ජීවත් වීමේ අයිතිය. ඔයා ලියන්න බෑ ජෝන් එෆ් කෙනඩි කියන ජනාධිපතිවරයා හඳුන්වා දුන්න අයිතිවාසිකම් 4 ලියන්න බෑ. අවසාන ප්‍රශ්නය 50. ශ්‍රී ලංකා ප්‍රමිති ආයතනය ප්‍රමිති ක්‍රියාත්මක කරන ආයතන ආකාර 4ක් අහන්න. එතනත් විනාඩියක් මම පැහැදිලි කරලා දෙනවා. අහගන්න හොඳට. එතනදී විනාඩියක් මම පැහැදිලි කරලා දෙනවා. ශ්‍රී ලංකා ප්‍රමිති ආයතනයේ කාර්යයන් වලින් තමයි මේ ප්‍රශ්නේ අහන්නේ. ශ්‍රී ලංකා ප්‍රමිති ආයතනයේ පළවෙනි කාර්යයක් තමයි දරුවෝ ප්‍රමිත සම්පාදනය. ඒක මෙතන ලියන්න බෑ. 2 ප්‍රමිත ක්‍රියාත්මක කිරීම. දැන් අහන්න බලන්න ශ්‍රී ලංකා ප්‍රමිති ක්‍රියාත්මක කරන ලබන ආකාර අහන්න. ඒතකොට මේ යටතේ තමයි ප්‍රශ්න උත්තරය අහන්නේ. ඒතකොට 1 2 3 ආදී වශයෙන් අපි හදා ගන්න ඕනේ. එකක් තමයි ස්වේච්ඡාවෙන් ප්‍රමිති ක්‍රියාත්මක කිරීම. ඒ කියන්නේ Tamanට භාණ්ඩයක් හදලා ප්‍රමිතියට අනුකූලද කියලා ශ්‍රී ලංකා ප්‍රමිති ආයතනද කියලා බලන්න පුළුවන්. අනිවාර්ය නෑ. එහෙම කරලා ඔයාගේ ප්‍රමිතිය තහවුරු කරගන්නොත් ඒක තමයි ස්වේච්ඡාවෙන් ප්‍රමිති ක්‍රියාත්මක කිරීම. 2 SLS ලාංඡනය මගින්.
ප්‍රමිති ක්‍රියාත්මක කිරීම. SLS ලාංඡනය මගින් ප්‍රමිති ක්‍රියාත්මක කිරීම. අපි දන්නවා සමහර භාණ්ඩ වලට SLS ලාංඡනය ලබා ගැනීම අනිවාර්යයි. ඉතින් ප්‍රමිති ආයතනය ශ්‍රී ලංකා ප්‍රමිති ආයතනය SLS ලාංඡනය මගින් ප්‍රමිති ක්‍රියාත්මක කරනවා. 3 පූර්ව ආනයන පරීක්ෂණය. පූර්ව ආනයන පරීක්ෂණය. ලංකාවට එන ඇතැම් භාණ්ඩ ශ්‍රී ලංකා ප්‍රමිති ආයතනය විසින් ප්‍රමිතියට අනුකූල දැයි පරීක්ෂාවට ලක් කරනවා. එහෙම නැත්නම් ඒවා ශ්‍රී ලංකාව තුල පරිහරණය කරන්න අවසර දෙන්නේ නැහැ. ඒක අනිත් පැත්ත පූර්ව අපනයන පරීක්ෂාව. පූර්ව අපනයන පරීක්ෂාව. ලංකාවෙන් අපනයන කරන කුළු බඩු වර්ග විශේෂයෙන්ම ඒ රටේ අපේ රටේම නෙමෙයි ඒ රටේ ප්‍රමිතියට අනුකූල දැයි පරීක්ෂාවට ලක් කරනවා. ඒ පරීක්ෂාවට ලක් කිරීමේ කාර්යභාරය කරන්නේ ශ්‍රී ලංකා ප්‍රමිති ආයතනයයි. ඒකට කියන පූර්ව අපනයන පරීක්ෂා විශේෂයෙන්ම අපි දන්න ඔය ගම්බිරිස් ඊට පස්සේ කුරුඳු කරාබු නැටි සාදික්කා වසාවාසි කජුමද ඒවා සියල්ලම ප්‍රමිති ආයතනයේ පරීක්ෂාවට ලක් කරනවා. 1 2 3 4යි දැනට උත්තර දිනවා 5 මූදු සත්ව ආහාර පරීක්ෂාව. මූදු සත්ව ආහාර පරීක්ෂාව. මූදු සත්ව ආහාර පරීක්ෂාව. ලංකාවෙන් අපනයනය කරන ඉස්සෝ පොකිරිස්සෝ ආල්මැස්සෝ කූනිස්සෝ දැල්ලෝ වෙල්ලෝ ලංකාවෙන් අපනයන කරනකොට ඒකට බලපත්‍ර ලබා දෙන්නේ දීවර හා ජල සම්පත් දෙපාර්තමේන්තුව. නමුත් ඒ බලපත්‍රය දෙන්න ඉස්සෙල්ලා ශ්‍රී ලංකා ප්‍රමිති ආයතනය විසින් ප්‍රමිතියට අනුකූල දැයි පරීක්ෂාවට ලක් කරනවා. එතකොට දැන් ඔයාලට පැහැදිලි වෙන උත්තරේ එන්න ඕනේ මේ ටික මිසක් මේ මෙතනින් එන කාර්යයන් නෙමෙයි. ප්‍රමිති ආයතනය ක්‍රියාත්මක කරන ශ්‍රී ලංකා ප්‍රමිති ආයතනය ප්‍රමිති ක්‍රියාත්මක කළමන ආකාර 4ක් නම් කරන්න. 1 ස්වේච්ඡාවෙන් ක්‍රියාත්මක කිරීම, SLS ලාංඡනය මගින් ක්‍රියාත්මක කිරීම, පූර්ව ආනයන පරීක්ෂා මගින් ක්‍රියාත්මක කිරීම, පූර්ව අපනයන පරීක්ෂා මගින් ක්‍රියාත්මක කිරීම, මුහුදු සත්ව ආහාර පරීක්ෂා මගින් ක්‍රියාත්මක කිරීම. එතකොට දරුවෝ අපි අද දවසේ ඔයාට ලොකු වැඩක් කළේ. ව්‍යාපාර අධ්‍යයනය විෂය නිර්දේශයේ මුල් පාඩම් 2-3ක් අලලා සකස් කරපු කෙටි ප්‍රශ්න පත්‍රයක් සාකච්ඡා කළා. මේක අපේ පළමු ව්‍යායාමය පුංචි අඩුපාඩු තියෙන්න පුළුවන්. නමුත් අපි උත්සාහ ගන්නවා ඒ අඩුපාඩු මගහරමින් ඉදිරියට මේ e-paper ක්‍රමය ලංකා පුරා ව්‍යාප්ත කරන්න. ඒ නිසා නැවත තවත් ප්‍රශ්න පත්‍රයකින් ඔබව හමු වෙන බලාපොරොත්තුවෙන් පොරොන්දුවෙන් අපි අද දවසේ ඔබෙන් සමුගන්නවා. මොනවා හරි ප්‍රශ්නයක් තිබෙනවා නම් ඔබට ඔබගේ ප්‍රතිචාරය ලබා ගන්න අපි උත්සාහ ගන්නවා. ප්‍රතිපෝෂණය අපිට ඉතා වැදගත් වෙනවා. අපේ මේ කාර්යය තව තවත් දියුණු කර ගන්න. සියලු දෙනාටම ආයුබෝවන් සුබ දවසක් වේවා.